Rati, udah pin lagi lah, orang Cina itu. Rati, mana jalan mari di bawah tuh, mami kita halal di sini, kan? Entah, abis itu rata. Abis itu apa nih tuh? Abis muka apa nih tuh? Kira kira ini mau ikut apa? Rata beri ganjar tuh nih, abis beri ganjar tuh. Hari, beri monuat. Rati dewa loh, ini himmala kapi dekam mana? Abis beri kira kira ini apa? Ina kalau tapi deh ne, tapi memang ini tante, kita mana ngerti nanti deh, ina, anak mana kita ni ane pa, mana hari kerja apa rata boleh ganda, apa yang kita ini doane, ini samude, ini nak ganda parma, tera ngain ganda ne pa, hari, itu kan, mana dia wisda, di bahagi liwa, lapor hamuna, sama ada hamuna, pas nahir pada di bahagi lesi. Lesi kianne, part lesi. Tapi mereka, mam meseri laku nu deh. Laku nu ada di mana honda ay. Laku nu adu yang tipat, mam meseri ganangan ne. Ay, abai, dahai ribah lagi dari yang aku dana. Itu kuda mata laku nu ane. Abai, mangi nawe panti ada awe. Inno ane tika. Ee ayat ay, ee unda lagi laku nu nanti yang nato ane. Ee unda lagi laku nu ane ni he tu ane. He tu dule, mana tu? Lakon baru ini hebat ne, ia lada. Moga tapi nampi di, ini nak gatta. Tapi aduh tengah hari daruman ni kisah pasangan ne, tengah hari daruman aku baru nak makan ne, tapi lapan sehari aku beri kelak dina. Hari, itu kot, tengah apa? Apa tiga tiga ini kita dia ne? Apa tiga tiga ini ada? Sehen ni, ini kani ni ni nama. Tapi mama awal dekat lagi ni. Apa daruan deh, samar biarkan kurang sih. Mesti kita kamarui, kalau api bicara yang melihat kepadaan kat tempat ne, baru kita kalian juga, ne? Tama, icer honda deh terin net ne, muka deh, me bicara yang ni ne api, eh nama kita deh itu tama bicara ni yang ni pak, ne? Eh nama api, ada, ne dike, ya karena kita pasti inna mami kita, api ada. Satu nama ni, ini apa lagi nama ni? Hei, mana orang rumah ada hari ini hari kami ada semua lagi. Apa ini? Ini apa lagi? Apa dia ni? Satu nama ni, ini apa lagi? Ada dem mana? Hei, baik ini mana? Ikutlah hati ni, mana? Oya lada. Kerana, maka deh, ikat samanie ngape paper lagi hati kelaki. Hari satu nama ni, media ni deh apa deh? Paper lagi. Satu kamar tu ni milen tu leh, itu satu kamar tu ni. Nyalat leh, tak kena no. Ne, namun pada ni sehari tapi samaan ni kerja ni kan orang perasaan tu dah tua agen. Tapi kian India ada dem, made kira India ini mana natural na. Ini tapi muka tu kena ne. Ya, minun orang orang tak keruwa. Mata kaya ni, kian le balan le koi hari ni tapi natural ni kira. Koi hari ni tu tapi natural. Atau ni pitiwe, dewi ni cewek dek kara. Atau ni pitiwe, dewi ni cewek dek ni. Mata kia, misteri mai buda. Dah misteri mana kara? Pitu kia lah hari ni misteri apa kara? Dharma yudhi ti ni. Dharma yudhi ti ane wede. Dharma yudhi ti ane. Hena, onne Islam ni kau mata kiri ane onne Islam mana sahaja kaman terus citra tu na. Citra super mana mata kara? Mata kan naya wagi dek. Mata kan netta, adem a. Ane ni kolen ayah kian depan, parma kalian dengar itu kolen kari kada kata, anda bithye, amma kian bithye kita alwa ganu na, amma tak kian alwa ganu na, tetapi kita berharap tak kian alwa ni, eh anda, ini mal alwa ganu na, hari pain ni ter pain ada ni, dah mungkin apa, ekeng orang perasaan, sahaja kaman tu ni samband orang perasaan, muka deh, mang ready mual, lakunu aran dendya ni, lakunu ready mana? Apade tera perasaan, boleh bicara, kita macam kita orang tua ini nak ambil dia, negara macam kita pain wa, muka tu, paling ni perasaan kita terus tiga hari ni agak tu, kalau citra tiga mandi ni kita, tu pun bisa, ni, etek apa, lesi orang tamai apa, utara,
ඉස්සෙල්ල එකතු කරගන්න ලකුණු එකතු කරගන්න හරිද හරි එතකොට මම හිතේ ඔන්නෑ දැන් මට කියන්න නිකමට හැමෝම කතා කරන්න හැමෝම කතා කරන්න එක්කෙනෙක්වත් කතා නොකර ඉන්න එපා මට කියන්න අපේ මේ සතර කම්මන්ත්‍රණය එපා චිත්‍ර බලන්නත් එපා නෝටේ බලන්නත් එපා බලන්න සතර කම්මන්ත්‍රණයේ පාඩම උපුටා ගත්ත ප්‍රතිය මොකද්ද චුට්ටා ඉරුණානේ හරි දැන් හරි නේද දැන් පේන්නේ එන්න පුතේ මට පේන්නානේ එන්න මොකද මට හරි වේදනයි නේවල දකින්න නැතුව මම ඉතින් එහෙම කැමති නැහැ පුළුවන් වෙයි එන්න බැරි ആയിද බැහැනේ ඊට පස්සේ මුල් ප්‍රතිය සම්බන්ධේ සොරි 554 ක කතුවරයා සම්බන්ධේ ධර්ම මතය කතුවරයා 554 ක කතුවරයා සම්බන්ධ බහු කතෘ මණ්ඩලය කතෘ මණ්ඩලක ඒ කියන්නේ එකෙක් නෙමෙයි ගොඩක් දෙනෙක් තමයි මේක පරිවර්තනය කරේ 550 ජාතකයේ ලියන්න මුල් වෙච්ච කෘතිය 550 ජාතකයේ ලියන්න මුල් වෙච්ච ජාතකට කතාව පාලි ජාතකට කතාවේ කතුවරයා බුද්ධ ഘോഷ හිමි හරියට හරි හැබැයි ඉතින් මේ කටහඬ වැඩික මට එන්න ඕනේ ඔකේම ඒකට මම හිතනවා පාඩංගල නැහැ කියලා මං කියවනේ මං බොහොම ටිකයි දෙන්නේ ඒක පාඩම් කරන්න ඕන කියලා බුද්ධ ഘോഷ හිමිද බුද්ධකෝචාම්ලෙන් ජාතකට කතාව. එතකොට 550 ජාතකය සිංහලට පරිවර්තනය කරන්න ආරාධනා කරපු ඇමතිවරයා. වීරසිංහ පතිරාජ. වීරසිංහ පතිරාජයා. ඉන්නනේ ඩොක්ටර් පරාක්‍රම. පරාක්‍රම ඇමතිය. වීරසිංහ පතිරාජ කියපු හැමෝම කෙනගන්න. පරාක්‍රම ඇමතියා කියන්නේ පා බල නිකන් හෝටා බෙයා කියනවා වගේ ගහින් කිරික හරිත් නැහැ වගේ නේද? පරාක්‍රම ඇමති හරිද ඉතින්සේ ඔන්න ආරාධනා කළේ පරාක්‍රමදී වහිනව බලලා ගැලියලා මේක සම්බන්ධීකරණය කරලා මේක කෝඩිනේට් කරපු සම්බන්ධීකරණේ කටයුතු සම්පාදනය කළා 550 ජාතකය සිංහලෙට නගන්න සම්බන්ධීකරණය කරපු යමති තමයි කවුද වීරසිංහ පතිරාජ සිංහලෙට පරිවර්තනය කරේ මොන යුගයේද පුතා? ඔයාලා චිත්‍රය බලාගෙන චිත්‍රයේ නැවත වතාවක් ඇන්දනම් ඒක ඇන්දද නැහැ. ඒ මුණා නම් ඕක හොඳටම මතකයි. කුරුණෑගල යුගයේ මේ කාලේ රජකම් කරපු රජතුමා. හතරවන පරාක්‍රම බාහු රජතුමා. යුගයේ ලියවිච්ච කාව්‍ය ග්‍රන්ථය මොකද්ද
සඳකින් දරු දාගව පිටුද මොකද්ද අනිත් කොල්ලකෝ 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 ගොඩකෝ ගොඩකෝ වගේ කොල්ලකෝ කොයකෝ කොල්ල කොටකට වෙන්නේ කොල්ල වෙන්නේ වලම මොන්නේ ඇවිස්සලා හරි කවුද කවුද නෙමෙයි මොකද්ද පුරේගල සාහිත්‍ය යුගයේ ලියවිච්ච සිව්පද ආකෘතිය ලියවිච්ච කවි පොත මොකද්ද සඳකින් දර දාකව සඳකින් දර දාකව මේක ලියුවේ කියලා මතකද සඳකින් දර දාකව ලියුවේ කවුද කියලා මතකද මිල්ගම්මුල සංගරාජ හාමුදුරුවෝ මිල්ගම්මුල සංගරාජ හාමුදුරුවෝ තමයි මේ කවි පොත ලියුවේ පළවෙනි සිව්පද කාවි ග්‍රන්ථය ඒක හොඳට මතක තියාගන්න ඉස්සෙල්ලාම ලියවිච්ච කවි පොත තමයි සිව්පදේට සිව්පදේ ලියවිච්ච පළවෙනි කාව්‍ය ග්‍රන්ථය තමයි සඳකින් දර දාකව මතකද රජුරෝ කියව කීවිදියා හරිද ඊට පස්සේ මගේ පුතාලා කියන්න බලන්න ඕනේ හැමෝම කියන්න ඕනේ කුරේගල යුගයේ ලියවිච්ච වෙනත් පොත් දලදා සීගේ පූජාවලිය කියලා තියා කොඩ පූජාවලිය අනම්මන වලි කතා කියන්නේ පාවෙදන හරිද බොරු කතා හරි මට සමහර ඒවා ඇත්තේ වැරුණා වලි කතාත් කියනවා වෙදන මං ගියෝ මතක තියාගන්න ලේසියෙන් දලදා දෙකයි වංශ දෙකයි මතක තියාගනි මා පුතා කියලා මතකද මොකද කියන්නේ මැඩම් මං අලුත් කෙනෙක් නෙමෙයි මේ මොන පාඩමද මැඩම් මගේ වස්තුව අලුතෙන් කරන්නේ අලුතෙන් කරනවා ඔයා ආදරේ සාදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා එතකොට අපි මේ සතර කම්මන්ත්‍රය ඩීංගිත්තක් කරලා තියෙන්නේ රෙකෝඩින්ග්ස් බලන්න පුළුවන් හරි ඒක බලන්නත් පුළුවන් කොහොමද දැන් අපිට මාර්තු මාසේ දිහාට අලුත් සෙට් එකක් එනවා රෙකෝඩින්ග්ස් බලන්න බැරි වුණොත් එයාලට අනැවත සතර කම්මන්ත්‍රණයම මන්ත්‍රණය කරන්නයි ලෑස්තිය හරි එහෙනම් බයක් සැකක් එහෙම හිතාගන්න එපා අපි මේක කරගෙන යනවා එහෙමයි කියලා වලට අසාධාරණයක් අලුතෙන් එන ඇයිට වෙන්නේ නැහැ මොකද අලුතෙන් දැන් ආයේ සම්බන්ධ වෙනවා කොහොමද අලුතෙන් සම්බන්ධ වෙනවා අලුත් පන්ති වලට ගියාම ඕන්න සම්බන්ධ වෙනවා ඒගොල්ලන්ට නැවත වතාවක් කරන්න බලාපොරොත්තු වෙනවා රෙකෝඩින්ග්ස් බලන්න බැරි නම් හරි සතරගම් මන්ත්‍රය තමයි කරන්නේ අපි මේ චිත්‍රයක් දුන්නා මම ඒකට චිත්‍ර තිබ්බේ තමයි මෙයාලගෙන් අහන්නේ හරි කියන්න බලන්න මේ කුරුණෑගල යුගයේ පොත් එක මම කිව්ව දලදා දෙකයි වංශ දෙකයි මොනවද අනාගත වංශය අනාගත වංශයේ බෝධි වංශයේ පුතේ උඹලා චිත්‍රය එදා ඇඳගත්තමයි ආය බලලා නැ මට දැන් බලලා නැති උනර කමන්නේ අද නිදා ගන්න කලින් චිත්‍රයක් ඇඳලා වීත්‍ය ආරව ගන්න නැත්තම් ලබන සතිය ඊළඟ සැරේ මම අහන්නුනම හැප්පෙන්න බෑ මම කියවලේ මම උගන්වන්නේ ඩීගිත්යි ගොඩක් උගන්වන්නේ චුට්ටයි උගන්වන්නේ ඒ උගන්වන ටික මතක තියෙනවා මට දැන් ඔන්න හොරු සෙට් එකක් අහු වෙනවා මොනවාද නවේ පුරුදු දැන් 10ට ආවා කියලා හිතා ගන්න ඕනේ නවේ හිටියු විදියට 10 ඉන්න බෑ දැන් සිලබස් එක නවේ සිලබස් එක නෙවෙයි ලොකු සිලබස් එකක් තියෙන්නේ දැන් අද වෙනකොට අපේ ළමයි ගොඩකට සම්බන්ධ වෙන්න බෑ කෝස් දෙනවා මේ කරන් ප්‍රශ්න ගොඩක් දෙනෙක් අඩුයි අද පන්තියේ නේද ඉතින් එහෙම තත්ත්වයක් තිබෙද්දි එන්න පුළුවන් උඹලා ටිකක් ඔහොම පිස්සු කෙනෙක් කියොත් නම් මට බෑ කොටින්ම ඔන්ලයින් ටොප් වලීමට ක්‍රමයක් හොයාගන්න වෙනවා නැතු හරියන්නේ නැහැ චුට්ටයිනි මම ගන්න මේ ටික මතක තියෙන්න ඕනේ හරි ඊට පස්සේ ඔන්න අපි සතර කම්මන්ත්‍රයේ පාඩම ටික කරා නේද සතර කම්මන්ත්‍රයේ ටික කරලා දැන් ඔන්න අවසාන කොටස යනවා අවසාන කොටස මොකද්ද දැන් පළවෙනි කොටස මොකද්ද සතර කම්මන්ත්‍රයේ පළවෙනි කොටස දෝපායේදී
Dharma yudde. Dharma yudde. Oka man tute ekak dunna neida? Satara kammantane piliwelin kiyala tute ekak dunna neda? Dunna neda. Den dikade namala putasi dala sanipita tiyalada tiyenne? Baluwe neda? Oka thamai tute denna ba kiyanne. Onna onna aluthen aave daruwanta te tute ekak ganna kramayak tiyena ara ara. Ape coordinating board eke number ekak hada kala ganna. Satra kammantra ne chedin chedin piliwelata dala dena me prashne menna me kotasa padan ganna ehema tiyena. Harida? Tute ekak ඉල්ල ගන්න පුළුවන් නැත්නම් පස්සේ හැර දෙන්නත් පුළුවන් මට ප්‍රශ්නයක් කරගන්න එපා අනේ පුතේ ඒවා නවයේ විදිහට හිතන්න එපා දැන් පුතාලා නවයේ ළමයි නෙමෙයි දැන් තාම ඉස්කෝලේ දාලා නැතුවද සමහර ඒ වගේ නවයේ විදිහට හිතන්න එපා නවයේ විදිහට අපිට හිතුවොත් මේ යන ගමන යන්න බෑ මොකද මුළු ලංකාවෙම ළමයි ලියන විභාගයන්නේ ලංකාවෙම සාමාන්‍ය පෙළ විභාගයේ සහභාගී වෙන දරුවෝ ඉන්නවා මේගොල්ලොත් එක තියෙන තරගේ එතකොට අපිට මේ තැනට ඔළුවට එන්න ඕනේ මේ විභාගයෙන් මම උත්තර ප්‍රතිඵලයක් ගන්නවා සුපිරි ප්‍රතිපලයක් ගන්නවා ප්‍රතිපලයක් ගන්නවා වගේ මගේ රට වෙනුවෙන් මට දෙයක් කරන්න ඕනේ ඒකද කරන්නේ තියෙන්නේ ඉගෙන ගන්න එක අනේ අම්මේ එක ඒකයි මේකයි අරමයි මේවයි හිතේ ඉඳලා අපිට විභාගේ අපි ෆේල් වුණොත් විඳින්නේ නැහැ අපිට වෙන කවුරුවත් නෑ අනිත් අය සුරසල විඳිනාය ඒව විඳිනවා අපි ෆේල් වුණොත් අපි එහෙනම් අනිවාර්යෙන් ගේම් එකක් තියාගන්න අපි පොහසත් වෙනවා සල්ලි මුදල් වලින් ಗುಣධර්ම වලින් පොහසත් වෙනවා පොහසත් වෙන නම් අපි විභාගේ පාස් වෙන්න ඕනෙම හරි දැන් කියයි සමහරේ ආ ඉගෙන ගන්න නැති වුණත් පොහසත් වෙලා තියෙන්නේ ඔව් සල්ලි තියෙම ඇති නමුත් බලන්නේ ජීවිත දිහා ජීවිත අවුල් කරගන්නවා ඒගොල්ලෝ හරි ඒ හින්දා අපි යනවා ඒක කියන ගම සතර ගම්මන්ට එඩිය නේද ජාන්කෝ බලන්න එහෙනම් දෙද යනවා යුද්ධ කියන මේක ධර්ම ඊට කලින් තියෙනවා මොකදද සත්තම් දෙ දෙන්න කලින් තව ටිකක් කරන්න තියනද? ඔව්ද? අපි දොළොස්වෙනි පිටුවේ අවසාන ඡේදයේ තියෙනවා. ආ දැන් ඔන්න මේකනේ කරේ දැන් ඔන්න කේවට්ට උපායන් ගොඩක් යදනවනේ මොකද්ද? ඉස්සෙල්ලාම බ්‍රහ්මදත්ත රජුරෝ මොකද කරන්නේ? බ්‍රහ්මදත්ත රජුරෝ කෙලින්ම ගිහිල්ලා මියුල් නුවර අල්ලගන්න හැදුවා. බට් බැරුණානේ. ඇයි බැරුණේ? හයි බැරුණේ කියද? බැරුණේ ඇයි? අවුසද වට්ටු මගේ උපාය. උපාය කියන්නේ මොන උපායද? මොන උපාය ඉන්නද? උපාය ගොඩක් තිබ්බා. මොකද උපාය? ඕන්න පාඩම් කරලා නැහැ කියන්නකො මෙයා තුතු සෙවෙන්න ඈ ඇයි රහස තුතු සෙවෙන්න යකෝ රහස තුතු සෙවෙන්න ද අල්ලගන්න බැරුනේ දේවයන් වහන්සේ ඉර්ධියෙන් ගිහ කොසින් මදුත් මුත් වෙන කෙනෙකුට මේක අල්ලගන්න බෑ කිය රහස තුතු ඉඳල කොකක් ඉඳල අනිත්‍ය දුක්ඛ සංසාරේ භවේ දුක කියන්නේ ඔකට තමයි බා කොයිද මතක? ආරක්ෂාව තර කර තිබ්බා. ආ මාලි මහෝෂිත පඬිතුෝ මෙහෙම යුද්ධයක් පටන් ගන්නවා කියලා ප්ලෑන් එක දැනගත්තේ මොහොතේම මියුලුනෝර ආරක්ෂාව තර කරා. තුපිලිපරි ඉදිරියෙන්න නේද? පොතකම තර කරා. දියාගල් දැම්මා වියලි පාපුලෝගල වියලි වැලියගල් දැම්මා ලොකුවට ප්‍රාකාර බැඳා තාප්ප වාගේ නේද? ලොකුවට බැඳා කාටවත් කිට් වෙන්න බෑ. රහපදත්ත වියෝදෝ යන්නවා කෙලගෙන ඉස්සරහටලා ගහන්න ඇටය කරන්න යන්න පුළුවන්ද බෑ පාපොළෝ වල යටි දීපිකම් පාපොළෝ වල කියන්නේ වියලි වැලියද අඩි දීපිකම් ක්‍රූස් කර ඇතුලට යනවා නේද ඊට පස්සේ යන්න බෑ කටු කොහොල් දාලා යන්න බෑ ඒත් ඒක කොහොම ගියාම අමාරුයි හරි ගියත් මහෞෂිත පඬිතුයන් යෝධයෝ අර තාප් වල නැගලා අට්ටාල වල නැගලා අරුන්ට දර පෙරලනවා ගල් පෙරලනවා ඔච්චන් කර යන්නම බෑ කොහොමද නියුනෝ වල කිට්ටු උඩත් යන්න බැරි වුණා මතකයි ආරක්ෂාව තර කරලා තිබෙන්න ඊට පස්සේ මොකදනේ යන්න බෑ ඔන්න අර යෝධයෝ එවලා කියන්නේ දේවයන් වහන්සේ ඉර්ධිමත් කෙනෙකුන් ආකාශයෙන් ගොසින් වදිත් මොත් මිනිසුන් විසින් මේනවර වදනා තබා සිතන්නටවත් බැරි 11 වෙනි පිටුවේ මැද හරිය තියෙන මම ඒක කඩපාඩම් කරගන්න කිව්වා අඩු අම්මෝ කඩපාඩම් කරගනි මාපේ ඕව තමයි යුතුය ඊට පස්සේ පාඩම උගන්නලා ඉවරනම් වැඩ උත්තර දෙන්නු කියන මේවා තමයි උත්තර
ඖෂධ පණ්ඩිතයෝ බියුලනුවර ආරක්ෂාව තර කරපු හැටි කියන්නේ ওই වාක්‍යෝනේ. අපි ඔප්පු කරන්න එපයි. මම ඖෂධ පණ්ඩිතයන් විසින් බියුලනුවර ආරක්ෂාව තර කරලාදී කියලා ඔහුම ලිව්වට හම්බෙන්නේ නැහැ ලකුණ. එහෙනම් මේක දාන්න ඕනේ. එර්ධියෙන් ගිහිල්ලා මිස බහින්න පුළුවා සාමාන්‍ය කෙනෙකුට මේ නුවරට යන්න බෑ ඇතුළට යන්න බෑ කියලා යෝධයෝ කිව්වා. එතකොට ඒකෙන් අපිට තේරෙනවා ආරක්ෂාව කොච්චර තර කරලාද කියලා. නේද? ඊට පස්සේ ඔන්න කේවට කියනවා ඔන්න. කේවටගේ ප්ලෑන් ටිකක් කියනවා. කේවට කියනවා හරි. ඕක බැරි උනකට කමක් නැහැ. ඉන්නකෝ මං ගාව ප්ලෑනක් තියෙනවා. මං ගාව ප්ලෑනක් තියෙනවා මං ඒක මොකද? මියුරු නුවර උඩ මිනිස්සුන්ට මියුරු නුවර ඇතුළේ ඉන්න මිනිස්සුන්ට වතුර නැහැ. තැන් නැහැ. තැන් ගන්න නම් මියුරු නුවර මිනිස්සු එන්න ඕනේ පල්ලේ හැරෙන්න එන්න ඕනේ. ඒ හින්දා මගේ තියෙන හොඳ උපාය මොකක්ද දැනද? වතුර රජකමනේ අපි වතුර නවත්තමු මෙහෙන් ගල වතුර නවත්තලා ඒකේ කුට යන්න දෙන්නේ එන්න දෙන්නේ වතුර නැති වෙලා නැතුලා මුට කලම් දෙදාලා බහිනවා අනිවාර්යෙන් මූලික අවශ්‍යතාවය නේද බහිනවා බැස්සම අපි මොකද කරන්නේ හරි ඔකේ මොනවා කියනවාද කියලා තේරෙන්නේ නැහැ නේද අලුතෙන් ආවම හරි අම්මේ ඔවුනි ඉතින් මාමුතා එහෙමනම් එහෙම තමයි වීඩියෝ ටික බලන්න ඕනේ ඔයා දැනට ඉන්නව තේරුන්නේ නැති නේද ලැස්සි අවුලන්නේ ඔහොම ඉන්න මොකද ඊට පස්සේ ඔයා රෙකෝඩින්ග්ස් ටික බලලා ඉන්න හරිද එතකොට තේරෙනවා මේ කියන දේ මොකද අපි මුලේ නම් හඳුන්වා දීලා මේ කවුද කියලා කියලා නේද දැන් පිටම ඔහේ ඔහේ ඉන්නේ කී ඉන්නු ඊට පස්සේ තේරෙනවා හරිද එතකොට ඔයාලට එහෙම වුණත් අපි අලුතෙන් ආයේ පාඩම කරනවා ඈ ඊට පස්සේ ඔන්න කේවට කියලා කියන්නේ නරක රජෙකුගේ අග්‍ර පුරෝහිතේ නරක රජා තමයි බ්‍රහ්මදත්ත හරිද හොඳ අග්‍ර පුරෝහිතයා තමයි මහෝෂධ කියලා කියන්නේ ඔය මියුණු නුවර කියලා කියන්නේ මහෝෂධගේ නුවර මියුණු නුවර අල්ලගන්න දෙනවා කේවට්ටයි බ්‍රහ්මදත්ත ඇතුළු පිරිස එතකොට කරපු උපායවල තමයි මේ කියන්නේ හරිද එතකොට මගේ පුතේ ඉස්සෙල්ලම කියන වතුර නවත්තමු අපිට මියුනුවර ඇතුලේ ඉන්නේ උන් පහලට බැහැගෙන ආවොත් එහෙම මොකද වෙන්නේ අපි යන්න ගන්නවා කේවට දානවා පෑන් බාධකයක් ජල සාර්ථකුණාද පුතා ජල බාධකී සාර්ථකුණාද සාර්ථකුණාද සාර්ථකුණයි මහෞෂධ පඬිතුෝ කරනවා මොකද්ද කරපු උපාය මේ ජල බාධකේ නවත්තන්න උණ දණ්ඩක් ගත්තා කොච්චර දීපුණ දණ්ඩක්ද ගත්තේ හරි අම්මේ අර අලුතෙන් ආවේ කාටනම් තේරුන්නේ නැහැ කියපෝ ඌට අවුලක් නැහැ තේරෙන්නේ නැති එක අපේ සැට් එකද දැන් මොකුවත් තේරිලා නැද්ද නිකන් මොකද උනේ ජල බාධක කියපොහොමද දැන් මඩ පාත්‍රේ ඇටරියන් උන ඇටරියන් සයිස් ඇටරියන් අද්දික උණ දණ්ඩක් අරගෙන ඕකේ හිටේවා ඕළු වැටයක් ඕළු වැටේ හැටරි නම් දිග දණ්ඩක් එක මලක් පිපුණා නේද? ඒ මල මලයි දණ්ඩයි එක දීලා අරනවා බ්‍රහ්මදත්ත රජුරවන්ට නේද? මතකයිද? ඊට පස්සේ ඔන්න ඒක නතර කරා. මම ආයෙ මේ පාඩම නැවත කරනවා. අලුතෙන් ආයෙයි පරණ හිටපු අයටත් නැවත මතක් කරන්න වෙනවා. ආයෙ කරනවා. එතකොට මේක නැවත කරවන්නේ. ඊට පස්සේ පෙන් බාධකයේ අහෝසුනා. ඊට පස්සේ කියනවා අපි මොකද දෙවෙනි බාධකයේ මොකද? දෙවෙනියෙන් කියවට කියලා මේක හරි කියලා එතන අවුලන්නේ මම මොනවද කරන්න කියන්නේ මොනවද කරන්න කියන්නේ ඊළඟ පාඩකේ මොනවද මොනවද ඊළඟ පාඩකේ මොනවද දැන් මේ සහල් බාහාර සහල් සහල් ලැප්ටොප්ටි නේද අපි නියුනෝනෝර ඇතුලේ ඉන්න මිනිස්සුන්ට ටික දවසකට විතර කන්න වීහායිටි හැබැයි පස්සේ නැති වෙයි එතකොට අපි මේ පිටනුවර ඉඳගෙන ඇතුළට වීහාල් යන්න දෙන්නේ නැතුයි. එතකොට මුන්ට බඩගිනිනේ මූලික අවස්ථාවයක් නේ කෑම. කෑම නැති චම් බැහැගෙන නේද අපි අල්ල ගන්නවා. අපි ඇතුළට පැනලා මියුරුර අල්ල ගන්නවා. ඕක තමයි කීවේ. හරියේ නැහැ. ඔයාලා පාඩම් කරලා නැහැ නේද? සති ගාණක් අපි මේක නවත්තලා තිබ්බ ව්‍යාකරණ කරානේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම පොතනම් කියවන්න පුතා. හොඳේ. ඒක කඩෙන් අරන් දෙන්න බෑනේ. හරි ඊට පස්සේ ඊළඟ පාඩකේ මොකද්ද ඊළඟට කියනවා මැඩම් මැඩම් ඕව කියලා දුන්නද ඔව් කියලා දුන්නා නේද ළමයි ඔව් ටීචර් ඔව් කියලා දුන්නා
ඇයි අපි කියලා දුන්නේ? මේක කියලා දුන්නා. නේද? කියලා දුන්නේ නෑ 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 වගේද? මඩම් මඩේ. හරි එනක් දිග උන දණ්ඩ පළපේකේ මතක නැද්ද? හරි එහෙනම් අපි මේ සහල් වාදකී බලමු. සහල් වාදකී බලමු. දැන් කේවට වතුර නැවතුවට පස්සේ වතුර එක හරි ගියෙත් නැහැ. මහ ඖෂධ පණ්ඩිතයන්ගේ යෝධයෝ චරපුරුෂය එකතු වෙලා මේ හැටරියම් නෙළුම් ඕලුමල අසූරියනක් කරලා මෙලලා දැම්මා. නේද? එතකොට ඒක හරි ගියෙත් නැහැ. ඊට පස්සේ කේවට කියනවා මොකද්ද? කේවට කියනවා හනේ රජතුමනි මම තව උපායක් දෙනවා. ඔය බලන්න දිනකො බ්‍රහ්මදත්ත රජතුමනි මම තව උපායක් දාන මොකද්ද? මෙන්න මේක. ඉසී කල දේවයන් වහන්සේ මෙවිත මා සිතූ දේ ඉතා යහපත. කේවට්ටයා හපටි උපායක් කරන දැන් අපේ අර අපේ දැන් ඉන්න රජුරෝ වටේ තින්නේ කවුද? කේවට්ටේ රංචුවා ඔන්න උපායවල උණ්ඩාන උපායවල වගේමයි අපේ මේ කේවට්ටේගේ උපායවල. කියනවා ඔන්න ගහගන්න ඉරා නුවරට වීසාල් නම් පිටදීන්ම වන්නේය. මේ නුවරට විහාල් පිටදීන් අරන් යන්නවට පිටිදුවරින් අරන් යන්නවට නැත්තම් උන්ට කන්න නැදින ඉස්සන් නිකන් හයිලයිට් කරන්නද? ඔව් හයිලයිට් කරන්න. හරිද? හයිලයිට් කරන්න හා කඩපාඩම් කරන්න ඕනේ නේ. විහාල් වැද්ද නොදෙම් හ. බතින් පීඩිත වූ මිනිස්යෝ දොර හැරපියන්නා හ. එවිට අල්ලාගෙන කැමැත්තක් කරම්. බත් නැතිච්චම ඉන්න බෑ ඉස්සර මොකද වෙන වෙන ඒවා තිබ්බයි ආදේශක තිබ්බේ නෑනේ පාන් තිබ්බත්. නෑ බයි සිබ්බෙන්නේ වෙන මොනවත් තිබ්බද කිඹුල බනිසක්වත් නෑ ඒව මොනවත් නෑ එහෙනම් කන්න තිබ්බේ බත්ම විතරයි කේවට කියනවා හාල් හොයාගෙන මෙයාලා නගරේ දොර අරගෙන එයි එතකොට අපි අල්ලගමු ඇතුළේ ගිහින් රට අල්ලගමු ඔන්න ආයෙ පෑනා හරිද ඒ ටික ඔන්න කටපාඩම් කරගන්න කියනවා කටපාඩම් කරගන්න මොකද කේවටගේ කේවට මියුණුනවර අල්ලා ගැනීම සඳහා පාවිච්චි කළ උපායන් අහනවා අපි මොනවද කේවට මියුරෝනවර අල්ලා ගැනීම සඳහා යොත් පාවිච්චි කළ උපායයි පළවෙනි උපායය තමයි ඇතුලේ මියුරෝනවරට ජලය නවත්තමු කියලා උපායයක් කියනවා ඒක හරියන්නේ නැහැ දෙවෙනි එක තමයි වී නවත්තමු වී හාල් යන එක නවත්තමු එතකොට මුන්ට බඩගිනිනවා මුන් පල්ලේ බයි එතකොට අල්ලගමු හරි එතකොට ඔන්න ඒ මන්ත්‍රයත් ඒ විදිහටමයි ඒ රහසත් ඒ විදිහටම තිබ්බා ඒකත් මොකද වෙන්නේ මහෝෂිත පණ්ඩිතයන්ගේ චරපුරුෂයෝ දැන් ඉන්නව ළඟ මහෝෂිත පණ්ඩිතයන්ගේ චරපුරුෂයෙකුට ඇහුණා මෙන්න විහාල් නවත්තන කතාව ටීං ගාලා මොකද කරන්නේ ඊතලයක බැඳලා පණිවිඩේ ලියලා ඇතුළු නුවරට විද්දා මහෝෂිත පණ්ඩිතයන්ට හම්බෙන්න නේද ඔන්න චරපුරුෂ සේවය වැදගත්කම එතකොට මේ නිවඩු කේවට්ටියා මා නුවණ දිනියව නොදන්නවද මේ කේවට්ටියා දන්නේ මගේ නුවණ මහෞෂධ පඬිතුක ටික පොර ටෝක් එකක් දෙනා නේද එහෙම කියලා ඔන්න පුතේ මියුණුනවර මේකනම් ප්‍රාකාරයේ මේ වටේට බැඳලා තියෙන තාප්පේ ප්‍රාකාරයක් උස ප්‍රාකාරය බැඳලා තියෙනවා මේ ප්‍රාකාරයේ නෙමේ මේ ප්‍රාකාරයේ වටේට අනු ප්‍රාකාරයේ කියන ප්‍රාකාරයේ පදනම් මුද්‍රේ මෙන්න මේ හරියේ මේ වගේ ගෑව වැඩි මොනවද ගෑවේ කලල් කියන්නේ වැඩි හරි ඔන්න ඒතර කලල් කියන පදයට ගහගන්න ඉරා කලල් කියන්නේ මඩ මැටි නෙමෙයි මඩ කුඹුරුනේ තියෙන මඩ මේ හැමතැනම මේ ආකාරයේ හැමතැනම දැම්මා මඩ මඩ දාලා මොකද කරන්නේ ඊපිද ඒක උඩට වීසෙව්වා. දැන් මේ මඩ දාලා මේකේ මේක වීසෙව්වා. හරිද? වීහෙරිතින් සෑහෙන කාලයක් යනනේ පැලෙන්න. ඒ වුණාට උනේ ජාතක කතා කරුව අපිට කියනවා ජාතක කතා කරුවට මොකක්ද ඕනේ හැම වෙලාවෙම? බෝධිසත්ත්ව චරිතේ උතුම් චරිතය. බෝධිසත්ත්ව චරිතේ ප්‍රතිහාරේ පාණ චරිතය. බෝධිසත්ත්ව චරිතේ ඕන දෙයක් කරන්න පුළුවන් කියලා කියන්න ඕනකම තියෙනවා. නේද ඒ හින්දා මොන මේකට තිරයක් ගහ ගන්න මොකද ජාතක කතා කරුවා හැම විටම බෝධිසත්ත්ව චරිතයේ උසස් කොටලා දක්වයි. කොහොම ප්‍රශ්නයක් આવොත් අපිට මේක ඕනේ. හරි මොකද බෝධිසත්ත්වයන්ගේ අභිප්‍රායන සිද්ධ වන්නේ
බෝධිසත්වෝගේ රූප වෙනක් ඒක අය නිකම්ම හරියනවලු වචනේද බෝධිසත්වෝ කියන්නේ බුද්ධ බුද්ධා හැමදාම මම කියන බුදුහාමුදුරු ගාව ගන්න එපා මේ කතන්දරේක චරිතයක් මේ බෝධිසත්ව චරිතය ඊළඟ එක හරියටම සිද්ධ වෙනවලු ඉතින් එක රයින් පැල නැගි බෝධිසත්වෝ නිසි එක රයින් පැල ආවලු ගොයම් පැල සට්ට බට ගාලා පැල හට ගන්නලු ගොයම් වී වී වලින් ගොයම් පැල ආවලු ඇවිල්ලා සත්‍ය දුන් මියුණු නුවර වටා මේ මියුණු නුවර වටේම දැන් වීස ගොයම් පැල හැදිලා දැන් ගොයම් ගස් හරිද පවුරු මුදුනේ දැන් මේ ප්‍රාකාරයේ මුදුනේ පේනවා කොයි වගේද ඉතා නිල් වලා කුල් සමූහයක්සේ වලා සමූහයක් වගේ ඇද දැන් බං ගොයම් නිල් පාටද අපි හැබැයි කියන්නේ නිල ගොයම කියලා නේද කොණ්ඩේ නිල් පාටද අපි හැබැයි කියන්නේ නිල වරළ කියලා නේද මේ වඩා ප්‍රශ්නයක් නේද එහෙම නේද අපි කියන්නේ නිල ගොයම නිල වරළ ඊට පස්සේ කළු පාට අශ්වයෙක්ගේ පිට ආවොත් එහෙම නිල් තුරගා මල මඟුලයි අර මුගලන් ආමුදුරෝ කට්ට කළු යපිට කියන නිල් පාටයි කියලා ඇයි දන්නාද මොකද ප්‍රශ්නේ පුතේ කවි වල හා සාහිත්‍යයේදී කොළ පාට කළු පාට යොදාගන්නේ නැහැ ඉස්සර කාලේ දැන් නෙමෙයි ඉස්සර කාලේ කොළ පාටයි කළු පාටයි ගැන කියන්නේ නැහැ කොළයි කළුයි වෙනුවට නිල් පාට තමයි යොදන්නේ හරි එහෙනම් දැන් නිල් පාටට පේනවා හරි අහස වගේලු හරි එතකොට අති නිලව පේනන්නට විය මෙහි ඉඳන් දැන් බ්‍රහ්මදත්ත රාජ්‍යරෝ බලනවාර ප්‍රාකාරය දිහා අම්මට සිතා මොනවද තියෙන්නේ නිල් පාටට කොළ පාටට කියලා අපි හිතුවොත් අර මොනවද බන් තියෙන්නේ අහලව ළඟ ඉන්නේ ළඟ ඉන්නේ බ්‍රහ්මදත්ත දන්නේ බ්‍රහ්මදත්ත ළඟ ඉන්නේ මහෞෂද පණ්ඩිතයන්ගේ චරපුරුෂයෝ කියලා මහෞෂද පණ්ඩිතයෝ ඒ තරම් හොඳ බුද්ධිමත් විදිහට තමුන්ගේ චරපුරුෂයෝ බ්‍රහ්මදත්ත ළඟටම දාලා තියෙන්නේ හරිද රජිරෝ අහනවා පවුරු මුදුනේ තන්නේ වෙමේ අර මෙන්නේ කියනද ගහගන්න ඉරක් අවස්ථා සම්බන්ධයෙන් එන්න පුළුවන් අපේ පළවෙනි ප්‍රශ්නෙට එන්න පුළුවන් මේ වගේ ඒවා අපිට මේවා මේ පාඩේ දීලා මොකද ඔකේද කියන්නද ඒක මට සිග්නල් නැතුව දැන් ජොයින් වුණේ මොනවද කරන්නේ අපි හිතා 12 වෙනි පිටුවේ කේ වට්ටකේ වී සහල් බාධකේ කරන්නේ 12 වෙනි පිටුවේ බැඳ ඡේදේ මෙද හරි හරි එගොඩිස් බලන්න ඊපස්සේ දැන් මොකද අහන්නේ මේ මොනවද පේන්නේ කියලා අහනවා නේද බ්‍රහ්මදත්ත රජුරෝ අහනවා මොකද අර පේන්නේ බං කියලා අහනවා චරපුරුෂෝ කියනවා මොකද කියන්නේ දෙවියන් වහන්සේ ගොවියෝ පුත් මහෞෂධය මහෞෂධ පඬිතුන්ගේ චරපුරුෂයමයි සැකයක් ඉතින් නැති වෙන්නේ කියලා ගොවි පුතා ගොවියගේ පුතා අර මහෞෂධය මහෞෂධ පඬිතුමා කියන්නේ ඇයි සැක හිතනවා අර මහෞෂධය මහෞෂධ අමිතෙන් තියෙන මහෞෂධ පඬිතියා තමා ප්‍රඥා බලයෙන් මතුවන්නා වූ බය නැක එයා හොඳ ප්‍රඥාවන්තයනේ මොලේ තියනානේ කන්නේ නැතුව කණ්ඩ නැති වෙයි කියලා බය දැක්කා හරිද හරි නම් අපි මේ කාලේ බය දකින්නේ නෝයි තව ටික දවසකින් බයක් කණ්ඩ නැති වෙයි ඒ හින්දා මොකද කරන්නේ තමාගේ විධාන වැටෙන්නා වූ මේ ජනපදයේ තමන්ගේ අණ රකින්නනේ අණ රකින්නෝ මියුල නෝර වැසියු වී ටිකක් ඇයිද ඇතිවි එක හෙලා ගෙන්වාගෙන මොකද කරන්නේ වී ගෙන්න ගත්තා ආය අපිට කන්න නැතිේ යුද්ධයක් ආවොත් කියලා මහෞෂධ පන්ට වී ගෙන්නගෙන මේ සාමහත් නුවර හැම දෙනාගේ පොටු ගෙවල් පුරවා මොකද කියන්නේ මේ මියුරු නුවරේ නැ ඇතුල් නුවර හැම කෙනාම පොටු ගෙවල් කියලා කියන්නේ පුතේ වී දාන්න හදලා තියෙන තැන් ඉස්සර ඔය බිස්ස අටුව කී කිය තිබ්බේ ඔය ඕවගේ හැම ගෙදරකම පොටු ගෙවල් පිරෙව්වා වී බිස්සවල් අටකොටු පිරෙව්වා හරි මහෞෂධ පඬිතු ඔය හැම ගෙදරකම අටකොටු පුරවලා තියෙන වී වලින් ඊට පස්සේ ඉතිරි වී මොකද කරේ ඉතිරි වී ඉතිරි වී දාන්න තැනක් නැති හින්දා මොකද කරන්නේ පවුර පිටහා වීදියේ ඔන්න ඔය වීසි කළ දැම ඉතිරි වී ඔය පවුරටයි වීදියේ තැන් තැන් වලටයි වීසි කළ දැම ඔය වී මොකද ඔච්චර කල් ඉලේ තාක් මුළුල්ල මෙච්චර කල් අවුවේ වියලි අවුවට වේරුණා වැස්සේ තෙමි වැස්සට තෙමුණා පැලේ නැගී ගොයම්ම ගියේය චරපුරුෂයා කියනවා මොකද
ඔය මහෞෂධ පඬිතු හැම ගෙදරම අට කොට පුරවලාන තියෙන වී වලින් ඔය ඉතුරු වී වැඩක් නැති හින්දා ඔය පවුර මුදුනට ඉහෙලා දාලා ඔය තැන් තැන් වල ඉහෙලා දාලා දෙනවා කිසි සවත්වා කරලත් නැහැ ඕවට ඔන්න වේලිලා තෙමි තෙමි තිබුණ ඔන්න ඒ ආයි ගෝයන් ඇතුළේ නිකම්ම බලන්නකො රජුම කියලා බ්‍රහ්මදත්ත රජුට කියනවා මම එක දවසක් කටයුත්තක් පිණිස මම එක දවසක් වැඩකට කටයුත්තක් පිණිස කියන්නේ වැඩකට කුරුබිලියේ නොන කුරුබිලිය දෙනවද කුරුබිලිය මොකද්ද කුරුබිලිය කිවි පොන්චි රහස් දොර කුඩා රහස් දොරටුවෙන් මම ඇතුළට ගියා ඇතුළුවරට මන්නේම් ඇතුළුවරට ගියා පවුර අසති බෝවියෙන් ටිකක් අරගෙන අර පවුරේ දාලා තිබ්බේ වී වලින් මම ටුට්ටක් ගත්තා බලන්න හරිද ළඟින් නොන්ට කීවා කොළ ඉතා යහපත් වියේ ඉසින්නේ මම ළඟින් නොන්ට කිව්වා අනේ හොඳ ෂෝක් වී යාතියන්නේ මම මේක ටිකක් ඉහිඳ ගන්නද කියලා මං දි චුට්ටක් ගත්තා මේ චරපුරුෂෝ කියන්නේ මහෞෂධි චරපුරුෂෝ බ්‍රහ්මදත්ත දන්නේ හරිද ටිකක් මං ඉහින්නම් කියලා ගත්තා කියා වීදියට දමා පී මං චුට්ටක් ඒකෙන් අරගත්තා ඉතක එතන සිටි ජනියෝ එතන හිටමු මිනිස්සෝ මා විහිසන්නව මට සෞතුක කන්නව මට මාව නෝටි කරා කොහමද අනේ ඉතාම බඩසාසතිය මේකට හොඳනම් මට ගිනි වගේ දැන් කියලා බ්‍රහ්මදත්ත රජුරෝ ළඟ ඉන්න මහෞෂධ පඬිතේක මහෞෂධ පඬිතයාගේ චරපුරුෂයන්ට මේ පජේ කියන්නේ බ්‍රහ්මදත්තට මම දවසක් ගියා ඇතුළට ගියාට පස්සේ මෙහෙම දෙයක් වුණා වී ටිකක් ගත්තට පස්සේ මු මට සෞතුක කරන්න ගත්තා මාව ඉතම බඩසා හැටිය මුණ ගොඩක් බඩගිනි වියා කැමැත්ති හිවිනම් තිරින් පොදියක් බඳ කොට බැල්ගෙන ගොස් පැහැර පියා පිසගෙන බඩ පුරා කා නොවිය මොකද කියන්නේ තේරුන්නේ නැහැ මොකද කියන්නේ කැමැතිනම් තිරින් පොදියක් තිරින් කිව්වේ මේකේ කැමැතිනම් මේකෙන් පොදියක් කරලා බැඳලා අරගෙන යන්න ගිහිලා පැහැර පියා හොඳට වී කොටා ගන්න එපේ වී කොටලා පිසගෙන උයලා බඩ පුරා කාපා නොමිය බඩගිනි මැරෙන්න එපා මේක හයිලයිට් කරන්න ඕනද ඔව් හයිලයිට් කරන්න මේක අවස්ථා සම්බන්ධයෙන් එන්න පුළුවන් හරි බඩ පුරා කා බඩ පිරෙන්න කාපන් නොමිය පුතා මේ මං හයිලයිට් කරන්න කියනවා පාඩම් කරගන්න ඒ කියන්නේ හේතුවක් ඇතුව මේ කැමරා ඔන් කරන්න පුළුවන් අය කැමරා ඔන් කරන්න පුතේ අය ඔක්කොම කැමරා ෆයිලට් ඕෆ් කරන් ඉන්නපා එතකොට වාටයක් වෙන්නේ කැමරා ඔන් කරගන්න இல்ல ආයිති පිස්සු නැගෙන ඉන්න බෑ කැමරා ඔන් කරන්න පුළුවන් හැමෝම ඔන් කරගන්න ඕනේ බැරි උන් නිකන් හිටපල්ල බැරි උන් මොකද මට උඹලව පේන්න ඕනේ පුතේ මං කොහොමද උත්තර බලන්නේ මං කොහොමද නෝට් කරගන්නේ ඔයාලා කවුද කියලා හොයන්නේ සන්දීප උඹට නම් ඉතින් අයරෝ ටෝක් එකක් ඈ සන්දීප ටික කර කලින් ආවේ संदीप අන්තිවලනික 80 ගණන් 70 ගණන් ඒ අනම්මනන් නම් කියන්නේ නැහැ. නවයේ වගේ ආවේ ඈ විභාගෙට නේද? ආ. ඔහෝ. එහෙනම් ඒවා හොඳට මතක තියාගන්න වෙයි. නවයේ නම් පන්තිවලනික කෝජොක් කරන්නේ හැම පිටන්ටවත් එපා. හරි. එහෙනම් දැන් මොකද කියන්නේ? මට නෝන්ඩිය දැම්මන් රජුනි. කාටද කියන්නේ බ්‍රහ්මදත්ත රජුන්ට? ඇත්තද මේ? පච ඉවි මායලු සීතන පුර ප්‍රවාද මම මේ වී ඇල්ලුවේ කියලා මට හිතුණා මම ලැජ්ජා ඉවිල් ඡේදෙද දෙවනි ඡේදේ 12 සෙනෙ පිටුවේ දෙවනි ඡේදේ අවසාන කොටස මේ බැටි වන්ට ආහරි හරි මේ වී මං ඇල්ලුවේ අපරාධ කියලා මට හිතුණා රජතුමනි මං ලැජ්ජාවට පත් වුණා ඊයසා කීවටියා කියන්නේ එකේ වට ගේනවා එහෙනම් ඉතින් වී නැවතලා මේ නුවර අල්ල ගන්න හම්බෙන්නේ නැහැ. සගීත්
එක උපායක් නොවේ හැරපිය බ්‍රහ්ම දතරජුගේ අනේ කේවටියෝ මේ උපායත් මේ උපාය හරියන්නේ නැමේ මේ කට්ටල්ලා දාපන් අර බලපන් ගොඩි කොච්චරද අර මුළු පවුර මුළුල්ලෙම වී හෙලවව ගොයන්නේ ඔහගෙන් අස්සන අම්බෙනා ඒ දත්තට කොටුකිවල් පිළිලු වී තියනා උන්ට වැඩක් නැ මේ ප්ලෑන බොරු ප්ලෑන ඒකත් වැඩක් නැ එහෙනම් දැන් වතුර ප්‍රශ්නේ වතුර කේවට ජල බාධකයක් දැම්ම වතුර යවන්න නැතු වෙන්නේ කියලා ඒක හරියෙන්නේ නැ දැන් මෙතනදි මොකද වෙන්නේ වී යවන්න නැතු වෙන්නේ කිවා ඒක හරියෙන්නේ නැ ඇත්තටම කියනවා නම් මහෝෂිත පණ්ඩිතයන්ගේ ඇතුළු වර වී තිබ්බද නෑ සාමාන්‍ය විදිහට වී තිබ්බා මිස මේකත් මහෝෂිත පණ්ඩිතයන්ගේ උපායයි මේ අපි බලන්නේ මහෝෂිත පණ්ඩිතයන්ගේ උපායයද මේකත් මහෝෂිත පණ්ඩිතයන්ගේ උපායයි දැන් පුතේ ඔන්න කේවට් එකේ ලැජ්ජාවටපත් උනාද ලැජ්ජාවටපත් වෙන්නේ නැහැ ඔන්න කේවට් එක දිහා අපිට හාස්‍යයෙන් බලන්න පුළුවන් මේ තවත් උපායයක් දෙනවා ඒකත් කරලා බලමු දී කියලා අහනවා කේවට් හරිද ඉතින් අපි නම් එකක් දෙකක් වැරදෙනවා උඹ හරියන්නේ නැහැ කියලා දාලා ගන්න නිකන් ඉන්නේ නේ මුන්දහේව නැහැ කේවට් උඹ ගන්න මොකව තව උපායයක් දෙනේ ඒක බලමු එතකොට රත්නදත්ත රජුලෝ කියන්නේ බෑනේ මේ දාලා නිකන් හිටපන් උඹේ උඹේ ඔය කිහෙම්මල් කියලා නෑ ඒකටත් කැමතිද අපි බලමු එහෙනම් අනිත් එක 12 වෙනි විදියේ අවසාන ඡේදය හරි දැන් ඔයාලට සතර කම්මන්ත්‍රණේ කෑලි කෑලි දවසින් දවස කරගෙන ඉන්න සමහරවිට මතක නැතුව ඇති මම මේ කරන්නේ පළවෙනි සැරේ කියලා දෙනවා ඊට පස්සේ නැවත සැරයක් කියලා දෙනවා 11 නැවත සැරයක් කරනවා මොකද සතර කම්මන්ත්‍රණේ අපේ සිංහල පේපර් එකේ හාට් එකේ ඉඳලා හරි ඊට පස්සේ ඔන්නෑ මම මහත් කරනවා දෙන්නේ නැහැ හරි ඊට පස්සේ ඔන්න කේවට කියනවා දෙවියනස නොසිතව දාල මනමියෝය ගෝයම් ප්‍රශ්නේ උම වී ප්‍රශ්නේ ගියදෙන්කො වතුර ප්‍රශ්නේ ගියදෙන් මොකද ඔහුගෙන හිතන්න දෙන්නකො අනි බලවත් උපායක් ඇත මමව තවත් උපායක් නැ සුපිරි උපායක් තියෙන මංග ඔන්න ඒකට ගහගන්න ඉරක් ඊළඟ උපාය උපායවල තුනක් තිබ්බා එතකොට ඉර ගහගන්න නුවර ඇතුලේ වලක් නැති හේයි අම්මන සිරි නුවර ඇතුලේ වලක් නැති හේයි මොකක්ද මේ නුවර ඇතුලේ නැත්තේ වලක් මොන වලක්ද පුතා නැත්තේ හලයා නන්දරය මේ වල දෙකක් තියෙනවා කියලා මං එදක් කියලා නේද නුවර ඇතුලේ මේ වලක් තිබ්බනේ ඒක අදාල නෑ අපිට මේ වල පොළවේ හාරන වල mini wala pol wala anamana polavi kotena wala murda jala me wala kaleya meeka kaleya meewa apita devani paper ekata palani paper ekata one visheshayen dekata hari ehenam oya miyununuwara athule kaleyak naha rajathumani hari de etakota dara nam pitatin gena mutnu hakkiya dara pitatin gennema wena oka athule kaleyak naha ne දරගෙන්න මුන්ට බහින්න වෙන ටික දවසක තන් දර ඇති ඒ වෙන සතිය දෙකකට දරගෙන්න මේ කැලෑවට පිට පිටත නුවර තියෙන ඒව ගේන්න ඉන්න වෙනවා මුලේ කලගේ ඉලෙක්ට්‍රිසිටි තිබ්බා කියලා හැබැයි දැන් වගේ නේද දැන් මිනිස්සුන්ට ඇතේගෙන වෙලා තියෙන්නේ දර හොයන්න කැලේ දියන්න නෝ ගෑසුත් නෑ කරන්නුත් නෑ දැන් වගේ කාලයක් දර අත්‍යවශ්‍ය දෙයක් ඒ කාලේ ඉන්න දර ප්‍රධාන ඉන්නනේ දර ඒගොල්ලෝ යන්න දර ඕනෙමයි වෙන මොනවත් විකල්ප නෑ හරි එතකොට දැන් වගේ නේ ඒකට ගහගන්න ඉරා කොහොමදද නුවර ඇතුලේ වලක් නැති හේයින් දරණම් පිටතින් ගෙන මුත් නොහැක්කේ දරණව තාලා නුවර හැරගනුම්හ දරණ ඉරා කේවට ගියොන තුන්වෙනි උපාය දරණවත් නැන්නේ යන්නේ දැන් දර නැතිච්චා මුන් අමුෙන් කන්නේ අනිත් වාරයෙන් පල්ලෙහාට බහැගෙන එනවා එතකොට අපි මෙහෙන් මිනිස්සු අල්ලගන්නවා දොර ඇරපුවාට පස්සේ අපි එහෙට ගිහින් ඇටෑක් කරලා රට මියුරු නෝර අල්ල ගන්නවා කොහොමද කියලා තියෙනවා හරි ඊට පස්සේ ඊ මන්ත්‍රණය පෙර පරිද්දෙම දෙනවරාර ඒකෙත් හරි බලන්න ඒ රහස මන්ත්‍රණය කියන්නේ රහසෙන් ඒ රහසත් එතන හිටපු චරපුරුෂෝ අහගෙන හිටියා කාගේ චරපුරුෂෝද මහෝෂද පණ්ඩිතයාගේ චරපුරුෂෝ අහගෙන හිටියා එවලෙම ලියුමක් හසුණක් ලිව්වා දුන්නෙන් විද්දයි තලේ තියලා මියුරු නෝර ඇතුල් නෝරට වැටුණා මහෝෂද පණ්ඩිතයාට පණිවිඩය හම්බුණා මෙන්න දර නවත්තනලු හේවට දැන් යුදු උපායක් විදිහට පිට නුවරින් ඇතුල් නෝරට දර එන එක නවත්තනවා මොකද කරන්නේ ඔන්න දැන්
ආරංචියාව. ඒකොට එහෙම වුණා ඒ මන්ත්‍රණයත් පිළිද පරිද්දින්ම දැන වදාරා කවුරු පිටින් වීහා ගොයම් හා හරවා. මොකද කියන්නේ මෙතන තිබ්බේ ගොයම් ඒව ගලලා අයින් කරා වැඩක් නැහැ දැන් ඒක අයින් කරලා දාලා මොකද කරන්නේ පිටතට පෙනෙන න්‍යායෙන් පිටතට පෙනෙන ආකාරයෙන් න්‍යායෙන් කියලා කියන්නේ පිටතට පේන්න අර ගොයම් අයින් කරා ගොයම් අයින් කරලා හොඳට බ්‍රහ්මදත්ත රජුරෝ ඉන්න පැත්තට පේන්න හොඳට පේන්න දර රැස් කරවා පීසේක කොහෙන්ද දර රැස් කරන්නේ ගෙවල් වල හැම තැනම තිබ්බේ දර ගෙන්න ගත්ත කවුරු ගොඩ ගහන්න හරි ප්‍රාකාරයේ මුදලේ ගොඩ ගහන්න දර නෑ ඒ වුණාට ගෙවල් වල හැම ගෙදරකම තිබ්බේ දර ගේන්න ගේන්න මෙතන ගෙන දාන්න කියලා ගෙන්න ගත්ත ප්‍රාකාරයේ ගොඩ ගහන්න හරි කවුරු වුණ මිනිස්සුයෝ කවුරු හිටපු දැන් කවුරු හිටපු මිනිස්සුයෝ කියන්නේ මේ ප්‍රාකාරයේ ඉන්නවනේ බ්‍රහ්මදත්ත සෝරි මහෝෂිත පණ්ඩිතයන්ගේ යෝධයෝ එයාලා මොකද කරන්නේ බ්‍රහ්මදත්ත රජුලගේ යෝධයන්ට සිනාසිසි වෙහසන්නාහු බ්‍රහ්මදත්තගේ යෝධයන්ට නෝන්ඩිය දාන කෝචොක් කරනවා හරි සරි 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 ඔව් ඒක තමයි නෝන්ඩිය දාන හරිද මේ ගත්ත පියවර හයිලයිට් කරන්න ඕනද අනිවාර්යයෙන් මොකද්ද මේ මං කියන දර මොකද්ද ගත්ත පියවර හයිලයිට් කරන්නේ මොකද පවුරු පිටින් දීහා ගොයම් අර අපිට ත්‍රිපෙන්න න්‍යායෙන් දර රස් කරවී පී ඒව මල් යන දෙන හරි දර රස් කළා පවුරුඩ ගොඩ ගැහුවා ඊට පස්සේ පවුරේ වන් මනුෂ්‍යෝ මහසත්ගේ මිනිස් මිනිස්සු මොකද කරන්නේ බ්‍රහ්මදත්ත රජුරන්ගේ යෝධයන් දැසිලාසි සීමේ සන්නා වුණෝන්ගේ දානවා කොල කොල කිවි කොල්ලනේ දර නැතුව පිසෙක නොහි දර නැතු උයල කන්න බෑ නේද ඒ හින්දා සයින් පීඩිතව නොහිඳ සයින් කියන්නේ මඩකින්නේ සයින් කියන අස්සෙන් දෙවෙන්නේ නේ ලියගෙන ඉපුතා දර නැතු පිසක නොහි දර නැතු උයල කන්න බෑ නේද අහන්න එහෙම සයින් පීඩිතව නොහි මඩකින්නේ ඉන්නේ නැතුව නොහිඳ ඔහොම මඩකින්නේ ඉන්නපා නැති කෙනෙක් දර නැති කෙනෙක් උඹලට දර නැත්තම් උළු කැන් බත් ආදිය පිසකව බොව උළු කැන් මේ කියන්නේ මත් මත් යන්න හැඳ හදන්න ඒවා උයන කපල්ලා කියලා මොකද කරන්නේ තෙල අරගන්නවා හේතුව මොනද සයින් කියන්නේ සයින් බඩගින්නේ බඩගින්නේ උළු කැන් කියන්නේ මොනවද හැඳ හැඳ උළු කැන් හැඳ හැඳ කියලා කපල්ලා කියලා දැන් දර ගොඩ ගහලානේ මේ ප්‍රාකාරයේ මුලින් දර ගොඩ ගහලා මේකේ ඉන්න මහසිත පණ්ඩිතයන්ගේ යෝධයෝ ඉන්න දර 10 දර කොටන් අරගෙන බ්‍රහ්මදත්ත යෝධයෝ පල්ලිහානින්නේ මුණ්ඩ කියනවා උඹල බඩගින්නේ ඉන්නපා බඩගින්නේ නැතුව මේ දර අරන් ගිහිල්ලා උයන හපල්ලා කියලා ඉන්න 10 දර කෑලි මොකද කරන්නේ තෙල අරගන්න දැන් තෙල කියන්නේ මොකද දැන් මොකද තෙල කිව්වේ මේවා තෙල කියන්නේ මේවා මේ වාර ගණිල්ල කියලා මහත් දර කඳන් ඇඟට දමා අර පල්ලිහා ඉන්න බ්‍රහ්මදත්තගේ යෝධයන්ගේ ඇඟට තපාරියෙන් දාලා අර දර කඳන් දානවා සමහරු ඒ වැද බ්‍රහ්මදත්තගේ යෝධයන්ගේ ඇඟේ වදිනවා තැලි තැලි මහට දුක් මහත් දුකට පැමිණෙනා අරුන්ගේ ඔලු පැලිලා තැලිලා බ්‍රහ්මදත්ත යෝධයා බ්‍රහ්මදත්තගේ යෝධයෝ අයියෝ ඔලු වල ඩ්‍රයි ඇඟටයි අරුන් මුඩින්ම දරපත බානවා හරි රාජ්‍යරෝ දර්ශ රාශිය පේන දෙක මොන රජුරද බ්‍රහ්මදත්ත රජුරෝ වන්න මායමත් යකෝ අර මොනවද අර ප්‍රාකාරය මුදුනේ තියෙන්නේ අර මොනවද අර පවුරු මුදුනේ ගොඩක් තියෙන්නේ බලන්න තෙල කිවෙද්ද තෙල කිවි අර තෙල කිවි මේ තෙල් නෙමෙයි අර මොනවද අර ඉතන දිච්ච චරපුර ෂේන් ගේන එකෙක් කියනවා මහෞච චරපුර ෂේන් ගානේ ඇයි මහරජ නොදන්නා සෙද්ද ඇයි හැදි ගොඩ උරුදු කදන්නේ නැද්ද ගෝවියාපුත් මහෝෂදෙව බයිනා කවුද බයින්නේ චරපුරුෂ මහෝෂකදී චරපුරුෂව ළඟ ඉඳලා බයින්නේ ගෝවි පුතා මහෝෂද පණ්ඩිතයල අපහාසයට කියන්නේ ගෝවියා පුතා කියලා මහෝෂදියා මතුවන්නා වූ බයි දෙක ඔය මහෝෂද පණ්ඩිතයෝ දැන් යුද්ධයක් ආවට පස්සේ දර නැති වෙයි කියලා ඉදිරියට සැලසුම් කරන්න බයි වෙලා මොකද කරන්නේ
වලදරක් තිබීද ඉකහිලා අත්තාගෙන වලදරක් තිබීද කැලෑවේ යම් කිසි දරක් තිබ්බද මුළු දර ඔක්කොම ඇතුළු වරට ගෙන්න ගත්තා හරි වලදරක් තිබීද කිවි කැලෑවේ යම් කිසි දරයක් තිබ්බද මුළු දර ඔක්කොම මවජිත පන්ිතු ඇතුළු වරට ගෙන්න ගත්තා ඉකහිලා අත්තාගෙන ඔක්කොම ගෙන්න ගත්ත කියන්නකෝ ගෙනල්ලා නුවර ගියා පනහා ඒ ඇතුල් නුවර ගියා පාසා පනහා කිව්වේ ඇතුල් නුවර ගියා පාසා පෑල දොරවල් පුරාණ පෑල දොරවල් පිටිපස්සේ දරගේ වල තියෙන පිටිපස්සේ පෑල කියන්නේ පිටිපස්සේ නේද පෑල දොරවල් පුරේවා දරගේ වල් ඔක්කොම පිරෙව්වා මහෞෂධ පඬිතුම දර නැති වෙයි කියන බයට කලින්ම සැලසුම් කරලා කැලෑවේ තිබෙ දර ඔක්කොම ගෙන්නගෙන හැම ගෙදරකම පිටිපස්සේ තියෙන දර ගෙවල් ඔක්කොම පිරෙව්වා. ඉතිරි වෙන දර වැඩකට නැති දර මොකද කරේ? පවුරු පිටට දාලා කියන ඕන කෙනෙක් දර යන්න කියලා කොහොමද ඒක? ඇත්තටම දර තිබ්බෙ ටිකයි ගෙවල් වල තිබ්බෙ දර ටික ඔක්කොම ගෙනල්ලා මේ පවුරේ පේන්න මුඩ ගහලා තිබ්බෙ. මහෞෂධ පඬිතු උපායක් විදිහට. හරිද? එහෙනම් දැනගත්තනේ දර නෑ දර නවත්තනවා කියලා. ඊට පස්සේ චරපුරුෂයා කියන ඔය ගෙවල් වල හැම ගෙදරකම දර පිරিলা දර ගෙවල් පිරিলা ඉතින් දර ටික දාන්න එක නැතු ඔය ප්‍රාකාර මුදුනට ගෙනත් දාලා තියෙන කියලා කියලා හරි ඊට පස්සේ ඊයසා කීවට්ටයාට ඔන්න රජුන්ට මලම වැන්නා කියනවා මේ නවර දර නවතලා අරගන්නට නොපිළවෙන පිස්සුද කීවට්ට දර නවත්තලා මේ නවර ගන්න බෑ ඇති වෙන්නේ දර තියෙනවා මෞෂිද පඬිත් ඇති වෙන්නේ දර उपाय ඉතාලම නිවට අවන්නා උ නිවට කේවට්ටිය උන ආයමත් කියනවා මොකද කියන්නේ ලැජ්ජාවටපත් නැති ඇවිල් කියන්නේ ලැජ්ජාවටපත් නැති මේ නිවට කේවට්ටියා කියනවා මොනජා නොසිතාම තාලම නැව ඉතකට ඉන්න කොහරජි මරත් ඔයා හිතන්න එපා ඔයා හිතන්න එපා නොසිතා හිබදල්ම මැඩම් ඇවිලි අවන්නා උ කියන්නේ ලැජ්ජාවටපත් කියන්නේ කිසිම මේ මොනවද ලැජ්ජාවක් නැති හරිද නිවට කේවට්ටියා කියනවා ආයිමත් ලැජ්ජාවක් නැහැනේ බලන කිසිම ලැජ්ජාවක් නැහැ කිසිම ලැජ්ජාවක් නැති කේවට්ට ආයිමත් කියනවා වයින්ින්ද පාරජිතමනි මගම තවත් උපායයක් දෙනවා මාගේ බලවත් අනිත් උපායකට ඒකට ගහගන්න බීර දැන් තුන් දෙනකම කිව්වා මගේ බලවත් තව උපායයක් දෙන තව උපායයක් දෙන තව උපාය තුනක් ඉවරයි ආයිමුන්ද කියනවා කේවට්ට මගේ තව උපායයක් තියෙනවා මියුල නුවර අල්ලගන්න අපි ඉන්නකෝ මන්නේ කරන්නේ ඒ බ්‍රහ්මදත්තරන් ලැජ්ජ නැහැ ඒ අසම් ආචාර්යනි උපායනම් තමකින්ද මොකද්ද අනිත් උපාය බ්‍රහ්මදත්ත හේතනෝ මේ අපඩක් කොහමයි මියුල නුවර අල්ලගන්න ඕනේ නේද බ්‍රහ්මදත්ත මොකද්ද උපාය මේසා මහත්තු තොපගේ උපායකින් වැඩපු නිමාවකුත් තුරු දැයි නැති අනේ බං උඹේ මේ මෙච්චර උපායයන් යෙදුවා ඇති වැඩක් උනේ නෑනේ මම දැක්කේ නෑනේ ඒකේ වැඩක් ඇති පැත්තා වැඩක් නෑ මොකද්ද ඉතින් ওই උපාය කියලා අනව එතකොට මේ නුවර වේදේහ රජුරු අල්ලගන්න බෑ මේ නුවර වේදේහ රජුරු අල්ලගන්න බෑ ඉබෙවින් අපි අපේ නුවරට යම් ගහගන්න පුතේ ඉරක් අවස්ථා සම්බන්ධයෙන් එන්න පුළුවන් මේ නුවර වේදේහ රජු අල්ලා ගන්නට නොපිළිවෙන ඉබෙවින් අපගේ නුවරට යම් කවුද කීවේ කාටද කීවේ කොයි අවස්ථාවේද කීවේ කියලා අහන්න පුළුවන් මේ හා සම්බන්ධි අවස්ථාව කුමක්ද හරිද ඔය වගේ තැන් වලින් අපිට අවස්ථා සම්බන්ධිත එනවා කවුද කීවේ බ්‍රහ්මදත්ත රජුරු කාටද කීවේ කේවට්ටට කොයි අවස්ථාවේද කීවේ දර භාදකය සාර්ථක වූ අවස්ථාව उपाय
වේදේ බ්‍රහ්මදත්ත රජු විසින් පවසන ලද්දා. හරි. ඕවා ඕනේ අපිට. අපිට ලකුණු 20 ගන්න එකට ඕවා ඕනේ. ඔන්නේ එහෙනම් දැන් පුතා මොකද වෙන්නේ? කී දැන් ඔන්න මුලින්ම උනේ මොකද්ද? ඔන්න අපි සාරාංශය ඔතෙන් දෙන්නයි කියනවා. මුලින්ම උනේ අපිට අපි ගියා ඉන්දියාවට නේද? ඉන්දියාවට ගියා. ඉන්දියාවට ගියාට පස්සේ අපිට හම් වෙනවා රජවරු දෙන්නයි අග්‍ර පුරෝහිතයෝ දෙන්නයි. එක රජෙක් හිටියේ මොන නුවරද? දැන් කියන්න. එක රජෙක් හිටියේ මොන නුවරද? උත්තර පංචාල නුවර නේද? මතකද ඇද්ද? මට පේන්නේ මේ කැමරාව ඔෆ් කරගත්තම ලයි කටවලුත් ලොක් වෙනවද කියලා තමයි මට තියෙන ප්‍රශ්නේ. දැන් මම බල කරන්නේ නැත්නම් අපේ පන්තියේ කැමරාව ඔෆ් කරන් ඉඳ තහනම්. මම කොටිම කියන්නේ පුළුවන් ඔක්කොම කැමරා ඔන් කරගන්න ඉල්ලකු දැන්. විහිළු විකාර කරන්න නේද? බැරි ඉන්න එකේ කියදේ කවන්නේ අනිත් උන් කැමරා ඔන් කරගන්න ඉල්ල. හොඳේ. නැත්නම් ඉතින් මට වර්තියෙන් කොෂෙන් අමතන්න වෙනවා. හරි. ඔන්න මේ බලන්න මෙතන අපිට හම්බුණා උත්තර පංචාල නුවර උත්තර පංචාල ඔන්න හොඳට බලා ගන්න ආයෙමත් මතක් කරනවා අමතකයි නම් උත්තර පංචාල නුවර කියලා නුවරක් හම්බුණා ප්‍රධාන ඉන්දියාවේ නුවරවල් 100ක් තියෙනවා අපිට ප්‍රධාන නුවරවල් දෙකයි එකක් උත්තර පංචාල නුවර අනිත් එක කියන්න මොකද්ද නියුර නුවර නියුර නුවර නුවරවල් දෙකයි එහෙනම් ඔන්න නුවරවල් ගැන අපි කියවා නුවරවල් දෙකක් ගැන කතා කරනවා උත්තර පංචාල නුවර හා නියුර නුවර උත්තර පංචාල නුවර රජතුමා තමයි කවුද චූලණී බ්‍රහ්මදත්ත චූලණී බ්‍රහ්මදත්ත උත්තර පංචාල නුවර රජතුමා තමයි චූලණී බ්‍රහ්මදත්ත රජතුමා නියුර නුවර රජතුමා තමයි කවුද චරිත ලක්ෂණ කීවා චූලණී බ්‍රහ්මදත්ත රජතුමාගේ චරිත ලක්ෂණ කියන්න මොනවද චරිත ලක්ෂණ උත්තර පංචාල නුවර වේදේ බ්‍රහ්මදත්ත රජුරන්ගේ චරිත ලක්ෂණ කීපම් මා පුතා දිනිඳු චතුරංග කැමරා ඔන් කරගන්න පුළුවන් ඔන් කරගන්න කැමරාව Taruki, puluan kamera on kerengan. Malaysia, puluan. Madam ini naik kan ni ke bete na, hande. Beri um, bete. Bangku bete bete na. Madam. Pastu kian na. Oleh bel bel te, rajin awal sampur ni mac kian on de pariksa kawer ya. Datu ka? Ay kau luar kira dah kian na udip pale pale kila. Kau luar tuition sekarang ni kiri. Kita marking ni kene geng apa? ක්ලාස් එකට යනවනම් ඉස්කෝලේක උගන්නන ප්‍රශ්නපත්‍ර බලන කෙනෙක් ළඟට ඵලයක්. හරිද? මොකද නැත්තම් එයාලා කියන විදිහට ලියන්න කිව්වොත් එහෙම වැඩේ දෙන්නේ. මොකද මට කෝලේ ගතියලා දරුවෙක් අහලා කෝලේ බලනවාදී රජිනාවේ මුලයියගේ විතරයි බලන්නේ. පිස්සුද බං? එක්කෙනෙක් බලනවා දෙන්නෙක් බලනවා තුන්දෙනෙක් බලනවා තමයි යෝග ලකුණු දෙන්නේ. හරිද? උඹලා හිතන්න එපා ඔය මාකින් යන්නේ නැති අයට එළු කතා අහලා එයාලා හොඳ කතා කියනවා. හරිද? ඒ හින්දා හැම එකක්ම බලලා තමයි ලකුණු දෙන්නේ. තේරුණාද? හයි මේවත් ਵਿਚාරේ එහෙම හා හවස් උඩියට විතරේ බලන්නේ එහෙම ලියලා වරෙන් මැද දාලා කියලා ෆෑන් එකේ දාලා දාන්න ලකුණු දෙන්න කියලා එහෙම කියනවා සමහර. එහෙම හේව නැහැ. උත්තරපත්‍ර බලන්න යනාගෙන් අහන්නේ ඒක. ඒක අපිට ඕන විදිහට බලන්න බෑ. අපිට මාකේ ස්කීම් එක දෙනවා. ලකුණු දීමේ පරිපාටි දෙනවා. මේ කරුණ මෙතන තියෙනවද කියලා බලලා මාකේ ස්කීම් එකේ තියෙන කරුණ ළමයන් උත්තරේ තියෙන්න ඕනේ. එහෙම තමයි ලකුණු දෙන්නේ. තාම ප්‍රැක්ටිස් කරේ නැහැ ඔයාලට. නේද? තාම ප්‍රැක්ටිස් කරේ නැහැ. ඉතින් තාම ප්‍රැක්ටිස් කරන්න අපි පාඩම් කරායි. ඉගෙන වෙන්නේ. කොහොමද? ඉවසන්ට. ඉවසන්ට හදවත කියලා ඉවසන්ට. හදිස් වෙන්න එපා. මම හිමිද කියන්නේ. හරි. එහෙනම් රජුගේ චරිත ලක්ෂණ කියපන්. දැන් මේ මේක නම් හරියන්නේ නැහැ. මෙහෙම අමතක කරනවා නම් මට ඉතින් ඒකට දැඩි ක්‍රියාමාර්ග. කවුද? චූණේ බ්‍රහ්මදත්තගේ ප්‍රධාන ලක්ෂණය අපෝ චූලණී බ්‍රහ්මදත්ත මම එදා කියලා දුන්නේ චූලණී බ්‍රහ්මදත්ත මේ වගේ රජ කෙනෙක් කොයි වගේද මේ පේනවනේ චූලණී බ්‍රහ්මදත්ත රජු මේ වගේ කොයි වගේද බලනෝබි අපේ කවුරු වගේද කවුරු වගේද නිරුවා
මිනිස්සේ පාත්පත් යන්නේ නැහැ දුම් පිට දුම් ගැහුවා නේද බලේට පුතුම කෑදර පිටු පෙරේතයි ඉවනි තමයි චූලණි බ්‍රහ්මදත්ත නේද හාය ඇරපුවා නැහැ චූලණි බ්‍රහ්මදත්තම තමයි හරිද මිනි චූලණි බ්‍රහ්මදත්ත කිතේ වගේ වටේනා මිනිස්සු ගිහලා අරකට ගිනි තිබ්බා මේකට ගිනි තිබ්බා කියලා මිනිස්සු පිට දාලා තමුන්ගේම කේවට්ටෝ දාලා ගිනි තියවනව අරකට මේකට එතකොට පිටරට මිනිස්සු එහෙම හිතනවා ලංකාවේ මිනිස්සුන්ග මොඩකම අරගල කරනවා ගිනි තියනවා කියලා ගිනි තියන්නේ අපේ උන්ද නෑ උන්ගේ මෙව් ඊට පස්සේ කොහෙද අර පල්ලිය කොහෙද තුලින් පල්ලිය මාර මට කටුව පිළියේ මතකද මැරුවා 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 අහිංසක මිනිස්සු නේද අදවත් හොයන්නේ විදීම කොටස් කාලේ හොයනවා නේද සහරන් දැම්ම කියන අරක දැම්ම කියන කවුරුත් ආව නෑ මේවා තමයි මෙන්න මේ අරගේ වැඩ කාගේද චූලණි බ්‍රහ්මදත්තලගේ කේවට්ටයන්ගේ වැඩ බැරි වෙලා හරි අපි බලමු ඊට පස්සේ මෙයා කවුද මෙයා ආ මේ පතෝල මෙයා මේ පතෝල කරලා වගේ මොනවා වගේ ගායි කතා දෙකන්නේ පතෝල කරලා බාගේ මේ දේහ හතෝල කරලා වගේ කොහොමද වතෝල කරලා වගේ කියන්නේ හොඳක් නෑ නරකක් නෑ ඔහේ ඉන්නවා රජකම් කෙරුවට පාලනය කරන්නේ රජකම් කරාට රටේ සියලුම දේවල් කරන්නේ කවුද මෙන්න මෙයා පාලනය සියලුම දේවල් කරන්නේ සියලුම රාජ්‍යයේ කටයුතු සෑ බලන්නේ මෙතුමා කවුද මේ මහෝෂිත පඬිතුමා නේද මහෝෂිත පඬිතුමා තමයි සියලු දේ කරන්නේ එහෙනම් මේ අග්‍ර පුරোহিত කවුද අග්‍ර පුරোহিতයෝ කවුද මේ දෙන්නගේ චූලණි බ්‍රහ්මදත්තගේ අග්‍ර පුරোহিত කවුද කේවට්ට කේවට්ට යා කියලා කියනවා නේද කේවට්ට දාලා තියෙන නමින් අපිට බේරෙනවා ජාතක කතාව ලියපු කෙනාට ඕනේ චරිතය හැල්ලු කරන්න නෝන්ඩි කරන්න කියලා නැත්නම් ඔහොමනම් දාන්න නැහැ ටිකක් දාන්න තිබ්බනේ ෂොක් නමන්නේ දැන් නිකන් අපිට දාන්න තිබ්බ නිකන් නැගලා යන නම නේද නාමල් කියලා හරි මොකක් හරි එහෙම දාන්න තිබ්බා එහෙම දෙන්නේ නැහැ නේද කේවට්ට කියලා තමයි දැන්නේ මෙතන මෙන්න මහෝෂිත පඬිතයන්ට මහෝෂිත පඬිත මේ ඉන්නේ මම මෙහෙම නෙවෙයි නිකන් පොඩි කාවගෙනේ පඬිත කියන්නේ මහෝෂිතට කියන මහෝෂිත පඬිතුමා ආයික ගෞරවයි මහෝෂිත පඬිතුමා කොහොමද ඒක නේද එහෙනම් ඔන්න මෙයාලගේ උඩපඩේ තමයි තියෙන්නේ බලනෝ මේ දැන් එදා කේවට්ටගේ plan මොකද්ද කේවට්ටගේ plan කියන්නේ ඉන්දියාවේ තිබ්බේ නුවර වර්සියෙම රජවරු බොරු කියලා රවටලා නඩු කර ගන්නවා බොරු කියලා රවටලා යටත් කර ගන්නවා යටත් කරගත්තත් කමන්නේ කියන්කෝ අපි යටත් කරගෙන කේවට කියනවා අපි යටත් කරගෙන ඊට පස්සේ අපි හොඳ පාටියක් දාලා ජයපාරොස්සේ අපතලා මේකෙදී මුණ්ඩ දෙමු වස වස මිශ්‍ර සුරාපානේ උඹි පුහා මේකේ කාමරි මරි වැඩනවා ළඟ තියෙන ගඟට ජබුක් ජමුක් ජමුක් ගහලා නම් කොහොමද වෙන්නේ කේවට්ටයයි බ්‍රහ්මදත්තයි හරියටම වර්තමාන කේවට්ටේ ඔරැල හා බ්‍රහ්මදත්ත වගේ කතා දෙකන්නේ අනිත් උඹි ජීවිත ගැන හිතනවද සාමාන්‍ය මිනිස්සුන්ගේ මහජනතාවගේ ජීවිත ගැන හිතනවද නැහැ ඇයි අනේ මිනිස්සු රටේ මිනිස්සු කෑවත් ඇන්දත් නැතත් මිනිස්සු ජීවත් උනත් නැතත් කමන්නේ අපේ බලේ වෙනුවෙන් අපි වැඩ කරමු බැලුවද මිනිස්සු ගැන රටේ තමුන්ගේ රට වැසිය ගැන බලනවද නැහැ තමුන්ගේ රට වැසිය ගැන බලන්නේ නැහැ තමුන්ගේ රට ගැන හිතන්නේ නැහැ මොකක් ගැන දීති තමුන්ගේ බලේ ගැන විතරයි අග්‍ර පුරෝහිතයයි රජුරෝයි ගැන නමුත් වේදේ රජුරෝ පතෝල වගේ නමුත් මෙතුමා තමයි ප්‍රධාන චරිතය මහෞෂධ චරිතය මහෞෂධ පණිවරයා මහෞෂධ පණිවරයා මොකද මහෞෂධ පණිවරයා රාවුලේ මන්දින් බැරණ ඒකේ මේ ලාභා ලැබෙන්න තියෙන්නේ මහෞෂධ පණිවරයා හැම වෙලාවෙම පිට හොඳට කඩපාඩම් කරගන්න කියලා මම වලට රටත් රජුත් රටවැසියන් ගැන තමයි මෙතන හිතුවේ බල බලය ගැන චුට්ටක්වත් හිතුවේ නෑ බල තණ්හාවක් නෑ බයි හાર્ට් රට ගැන රටවැසියා ගැන තමුගේ රාජ්‍යරුව ගැන හිතලා පරාර්ථකාමී විදිහට කටයුතු කරපු කෙනෙක්. මෙයා හිතන්නේ ආත්මార్థකාමී විදිහටම කරනවා. එහෙනම් ඕන මෙයාලා මේ යොද පුපායන් සියල්ල යදුවේ අවසානයේට අල්ලගන්න බැරි විච්ච මේ මියුරු නුවර අල්ලගන්න නේද? මියුරු නුවර අල්ලගන්න. අනිත් රටවල් සියම රජුරවරු අල්ලගත්තා.
මිස් දැන් අනිත් සේනාව විවුරුණු වල වට යල්ල ගත්තම මිස් එතකොට දිලින්දංග පිටන වලට යවන එතකොට උන් අල්ලගෙනද මිස් නෑනේ මියුණු වලට දැන් මහෝෂිත පණ්ඩිත මොකද කරේ ඇතුල් වලට ධනවත් මිනිස්සු ගෙනල්ලා පිටින වල ළඟ නෙමෙයි ඈත ගම් ධනව් වලට ගිහිල්ලා ආහාර තියෙන ඉන්න පුළුවන් ප්‍රදේශ වල තමයි පදිංචි කරේ මහෝෂිත පණ්ඩිත දුරලක් නානුවනේ යුක්තව ඉතාලම මෙයාලට නොදැනෙන ප්‍රදේශ වලට ගිහිල්ලා ඉතාම සැලසුම් සහගත විදිහට දිනුදු මිනිස්සු පදිංචි කරා කෑම බීම තියෙන පැත්තක. එතකොට ඒ රට වැසියා ගැන මහෞෂිත පඬිතුම හිතුවා දිලින්දු ගැන පොහසත්තු ගැන මොකද පොහසත්තු මේ හරියේ හිටියා නම් මොකද වෙන්නේ? පොහසත්තු මේ හරියේ හිටියා නම් කෙලිම රට අල්ලගන්න ආවේ ගම මොකද කරන්නේ? යුද්ධ ආක්‍රමණ වලට ලක් වෙන්නේ පොහසත්තු කෙලිම. කොල්ලකන. දැන් එහෙම ඉඳ දුන්නේ නැහැ. රට වැසියා ගැන හිතුවා, කට ගැන හිතුවා. ඊට පස්සේ මොකද කරේ? මේ මහා සේනාව ඇවිල්ලා තමුන්ගේ නුවර වට කරගත්තට පස්සේ මහෞෂිත පඬිතු වට කරගත්තට පස්සේ නේ වැඩ කරගන්න ඉස්සෙල්ලා ආරංචියේ ගිර වගේ ලැබිච්ච හැටි මොකද කරේ හැමතැනම මියුණු නුවර ආරක්ෂාව මාර විදිහට තරගනා එක්කෙකුට නම් වෙන්න බැරි විදිහට ආරක්ෂක විධිවිධාන දැම්මයි තාම රහසිගත විදිහට කාටවත් ආරංචි වෙන්නේ නැති විදිහට කාටවත් නම් වෙන්න බැරි විදිහට මේ ආයි කාඩක් ළඟින් බැරි වුණා ඇත්තට. ඊට පස්සේ කේ වටේට ඕනේ තමුගේ අග්‍ර පුරোহিতකම ලබා ගන්න බ්‍රහ්මදත්තට අගරදිකම නවලයි. උපායන් යොදනවා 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 සියල්ල සාර්ථකයි. අවසාන උපාය දැන්. මොකද අවසාන උපාය? අපි යනවා ධර්ම යුද්ධයට. මේවා කරන්නේ ජොලියට නෙමෙයි. මෙන්න අපිට තියෙන ප්‍රශ්නයක්. දැන් ආයෙමත් ප්‍රශ්න ටිකට තමයි අපි යන්නේ පුතා. ප්‍රශ්නෙට බලලා උත්තර අපිට හොයාගන්න පුළුවන් වේද කියලා බලමු. හරි. කතන්දරේ හලවෙන නෑ. අපි ප්‍රශ්නෙට ගිහිලා උත්තර වල අපි මේකත් මේ කතා කරා. නමුත් අදත් බලනවා නැවත නැවත බලනවා. හරි. මහෞෂිත පඬිතියන්ගේ උපයි කෞශලෙ. හේතුවෙන් මහෞෂිත පඬිතියන් උපයි කෞශලෙ හේතුවෙන් වේදේහ රාජ්‍ය ආරක්ෂා වූ ආකාරය පැහැදිලි කරන්න. ඔන්න ඔයාලට විචාරයක් ලියනකොට අපිව කොටුවක් ඇතුළට දානවා කියන්නේ ඒකට. විචාරයේ රසාස්වාදයේ සමහරව පටලගෙන තියෙනවා. හරිද? විචාරයේ රසාස්වාදයේ පටලගෙන තියෙනවා. ඒ වුණාට මෙන්න දැම්මන් කියලා දෙනවා විචාරය කියන්නේ මොකටද කියලා. හරිද? ඔයාලට මම යෝජනා කරනවා සාහිත්‍ය රසාස්වාදයේ පාණ්ඩ විෂයක් විදිහට තෝරාගෙන නැති ඉස්කෝලවල තියෙනවා නම් මේ සිංහලම තමයි ඒ සිංහලෙත් තියෙන්නේ. හරි. හරිම ලේසියද කොට අනිවාර්යෙන්ම ඒ දෙකක් වෙන් කරගන්න පුළුවන්. මේකට වඩා ගොඩාක් ලේසි විෂයක් ඒක සිලබස් එකේ ඉඳන් කෙරේ. හරි. ඊට පස්සේ ඔන්න අපි යනවා ප්‍රශ්නෙට. ඔන්න කොටුවක් ඇතුළට දානවා කියන්නේ මේකයි. මහෞෂධ පඬිත්යන්ගේ උපාය කෞශල්‍ය මහෞෂධ පඬිත්යන්ගේ උපායේදීමේ කුසලතාවය කෞශල්‍ය කියන්නේ කුසලතාවය මේ කෞශල්‍ය ඉන්නවා නේද මාර කුසලතාවය නැත්තම් කල හැමෙකටම නේ එතකොට කෞශල්‍ය කියලා නම තියෙන්නේ උන්ගේ කුසලතාවයක් ඇත්තා කෞශල්‍ය කියන්නේ කුසලතාවයක් ඇත්තා කෞශල්‍ය කියන්නේ ඇත්තී එහෙනම් මෙතන මහෞෂධ පඬිත්යන්ගේ උපාය කෞශල්‍ය උපායේදීමේ හැකියාව හෙත්වෙන් වේදේහ රාජ්‍ය ආරක්ෂා වූ ආකාරයයි මම පුතා අහන්නේ. එහෙනම් ඔන්න අපි කොටුවක් ඇතුළට දැම්මා. මොකක්ද කොටුව ඇතුළේ කොටුව අපි කොටු කරා. විචාරයකින් කොටු කරනවා. මේක ඇතුළේදී අපි කියන්න ඕනේ මහෞෂධ පඬිත්යන්ගේ කොටුවෙන් බැලන්න ගණන් ගන්න එපා. උපාය යෙදීමේ හැකියාව නැත්නම් උපාය කෞශල්‍ය මහෞෂධ පඬිතුන්ගේ උපාය කෞශල්‍ය ගැන කියන්නත් ඕනේ ඔන්න ඒක කියන්නත් ඕනේ ඒ හා සමානව මොකක්ද කියන්න ඕනේ මේක මම කියලා කීවර්ඩ් එක කියලා යතුරු වචනයක් තියෙනවා ਵਿਚාරයකට යන්න යතුරු වචන දෙක හොයා ගන්න ඕනේ ඔන්න එකක් තමයි මේ ප්‍රශ්නේ මහෞෂධ පඬිතුන්ගේ උපාය කෞශල්‍ය උපාය යෙදීමේ කුසලතාවය හැබැයි ඒක කියන්න ඕනේ මේ කොටුවේ ඉඳලා වේදේහ රාජ්‍ය ආරක්ෂා වූ ආකාරය
හරි එහෙනම් මයි පුතා අපි ප්‍රශ්නෙකට උත්තරේ ලියනකොට මේ ප්‍රශ්නේ ගමු මේ ප්‍රශ්නෙට උත්තරේ ලියනකොට පුතේ අපි මෙන්න මේ කොටුව ඇතුලේ ඉඳලා ලියන්න ඕනේ ඔයාලා අපේ පන්ති දෙන ළමයිට මම හොර රහසක් කියනවා මොකක්ද රහස උද්ෘත මහා හෙන ගොඩක් හොය හොයා දඟලන්න එපා උපුටා ගැනීම අපිට උද්ෘතයක් අවශ්‍ය වෙන්නේ අපි කියන කරුණක් සනාථ කරන්න. අපි මොකක් හරි කරුණක් කියලා සනාථ කරන්න තමයි උද්ෘතයක් ඕනේ. සමහර මම දකිනවා අනේ දරුවන්ට පව් උද්ෘත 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 තමයි සිංහලවද ව්‍යාමනාද විචාරේ ප්‍රදාන කරලා දෙන්නේ. ඒ උද්ෘත පිස්සුව නැති කරගන්න. හේතුව ඔන්න බලන්න හේතුව. හේතුව ඔයාලගේ පේපර් එක තුන්වෙනි ප්‍රශ්න පත්‍රයේ අනිවාර්ය ප්‍රශ්න දෙකක් තමයි තුන ප්‍රශ්නේ හතර ප්‍රශ්නේ. තුන්වෙනි ප්‍රශ්නේ හතරෙන් ප්‍රශ්නේ. තුන්වෙනි ප්‍රශ්නේ මෙන්න මේ විදිහට කොටස් දෙකක් වෙනවා. හරි අපි හිතමුකෝ අපේ සතර කම්මන්ත්‍රණයෙන් ආවේ කියලා. මේ විදිහේ මේකට අයින් කරන්නකෝ. මේ විදිහට එනවා. මහෞෂධ පඬිතුමාගේ උපාය ඥානයත් කේවට්ට දෙවනි එක කේවට්ට හාස්‍යයට ලක්වන අයුරු. උදාහරණ දෙක බැගින් යොදමින් උදාහරණ දෙක බැගින් යොදා පැහැදිලි කරන්න. ඔන්න එන්නේ එහෙම. එහෙනම් පුතේ අපි මේ කරුණට කොයි කරුණටද? මහෞෂධ පඬිතුමාගේ උපාය කෞශල්‍ය කියන එකට. උදාහරණ දෙකක් අපිට පාඩම් තියෙන්න ඕන. අනිවාර්යයෙන්ම මේ ප්‍රශ්නවලට උදාහරණ දෙකක් තියෙන්න ඕනේ. කේවට හිනාවට ලක් වෙන අවස්ථා දෙකක් තියෙන්න ඕනේ මේ ප්‍රශ්නෙකදී. 3 4 දෙකේ. හැබැයි ඔයාලට පහ හය හත ප්‍රශ්නවලදී කියනවා මේ ප්‍රශ්න තුනෙන් එකයි තෝරගන්න ඕනේ. මේ ප්‍රශ්න දෙකෙන් තුනක් තියෙනවා. මේ දෙක අනිවාර්යයි මේ ප්‍රශ්න තුනේ එකයි තෝරගන්නේ වල. හරි. එතකොට විචාර ප්‍රශ්නදී එකයි දෙකයි තුනයි. හරි. එතකොට මේ ප්‍රශ්නෙකදී සමහර විට අහන්න පුළුවන් කේ වටහාසියට ලක් වූ අවස්ථා පැහැදිලි කරන්න. උදාහරණ තුනක් සෑහේ. මේ ප්‍රශ්නෙකට උදාහරණ කියදෝනේ තුන. එහෙනම් ඔයාලා මෙතන උදාහරණ දෙකයි ගැඹුරු පාඩම් කරලා මේකට තුනක් ඕන. එහෙනම් පුතේ සාමාන්‍ය පෙළ විභාගෙදී ඔයාලට එක කරුණකට උදාහරණ තුනක් පාඩම් කරගත්තම හොඳට ඕම ඇති. ඇයි? කේවට හාස්‍යයක් ලක්වනාලු. කිව්වත් අපිට මේක දිහාන්නේ උදාහරණ දෙකයි, මේක දිහාන්නේ උදාහරණ තුනයි. අපි වැඩි උදාහරණ දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ සාමාන්‍ය පෙළ විභාගෙ. මැඩම්. ඔව්. මැඩම් සාමාන්‍ය එක ਵਿਚාරයකට අපි කාලය කොච්චර වෙන් කර ගන්න ඕනද? ਵਿਚාරයකට කාල කලමනාකරණය මම ඔයාලට විභාගයේ ඇත්ත තව ටිකක් ලං වෙලා තමයි කියලා දෙන්නේ. දැන් ඔයාලා සාමාන්‍යකම් ਵਿਚාරයක විනාඩි 25කට ගන්නවා මේ වගේ එකට. නමුත් දැන් ඔයාලා ඇති තරම් වෙලා අරගෙන ලියන්න. තාම ඔයාලා 10ට ගිහිල්ලා නැහැ. 10 මුල් යෝගේ. ඔයාලා ඇති වෙනකන් දවසක් ලියන්න භාගයක් ඉතුරු භාග කමන්නේ නැහැ. දැන් එහෙම ලියන්න. මම විභාගෙට යන්නේ නේ. දැන් මේ සැරේ මැයිවල විභාගෙට යන්නේ උන්ට ට්‍රේන් කරන්නේ පුදුම විදිහට නේදනා. උම ඒ වෙලාවෙ නවත්තනවා. හරි. එතකොට උන්ට හරියට ගානට විනාඩි 5ක් ඉතරට පේපර් එක ඉවර කරනවා. හරි. කාලේ කලමනාකරණය කරලා ලියවනවා පුතේ. හරිද? නිකන් නෙමෙයි. ටියුට් ගහලා දෙනවා, ප්‍රශ්න පත්‍ර ගහලා දෙනවා, ඊට පස්සේ ලියවනවා. දැන් එයාලට මට ෂුවර් දැන් ඒගොල්ලෝ ගැන මේ ළඟදිම ක්ලාස් ආවේ ගැන නෙමෙයි කලින් ඉඳන් ක්ලාස් ආවේ ගැන මට 100ක් ෂුවර් අනිවාර්යෙන් ඒක මොකද ප්‍රැක්ටිස් කරනවා දැම්මම කලබල වෙන්න එපා දැන් ඔයාලා ඕන තරම් වේලාවකට ලියන්න මං කියන්නේ දැම්මම વિચાર ලියන්න ගන්න එපා ස්කෝරේ ඩීජි කියනවා නම් ඒ ඩීජි කියන විදිහට ලියන්න හැබැයි අනිත් අයගේ කතා අහන්නවා මොකද මට මගේ ක්‍රමයට මම මාකින් ස්කීම් එකේ ක්‍රමයට තමයි ඔයාලට මේ વિચાર ලියන්න උගන්වන්නේ හරි සමහර ටීචර්ලා ඉන්නවා මාකින් එහෙම යන්නේත් නැහැ වැඩි අර එහෙම දන්නේ නැති අය එහෙම කරොත් එහෙම අපිට නොදැනේ ඉගෙනගෙන ගියොත් ਵਿਚාරේ පිස්සුවක් වෙනවා මේක ලේසිම ලේසි වැඩක් දැන් ඔන්න මම කීවා උද්දෘත කඩ පාඩම් කරගන්න ඕන කියලා
තුනයි. උත්තරේ හැබැයි අපි ගොඩක් දෙනවා. ඇයි? වයිකන ගන්න ඕනේ. මෙන්න හිතන්නකෝ මේ සතර කම්මන්තනේ යොදාගෙන ඇති උපමා. ප්‍රතිය සාර්ථකත්වයට හේතු වෙත. එතකොට අපි උපමාන්තර මේක තියෙන උපමා 60 කට කෝඩිය. ඔය උපමා ටික ලියාගන්න දුන්න කියන්න. ඔය ඔක්කොම ඔන්නේ පාඩ කරගන්න. මුත්තේ හැබැයි මේක මේ තුනට සියල්ල සුපිරි සුපිරි අති සුපිරිගේ පාඩම් කරගන්න ඕනේ. අවශ්‍ය කරුණා උදාහරණේ මොකද මෙන්න ප්‍රශ්නෙට ලකුණු හම්බෙන්නේ මේ දැන් තුන්වෙනි ප්‍රශ්නේ ගන්න. මේ ප්‍රශ්නේ මම මෙහෙ කියන්න ලකුණු හම්බෙන්නේ මෙහෙමයි. දැන් මේ ප්‍රශ්නේ උදාහරණ දෙකයි මහේශාද පණ්ඩිත යන ප්‍රඥා මහිමේ ගැන කියන මේ හේවට හාස්‍ය ලක්ෂණ කියන උදාහරණ දෙකයි. එතකොට ලකුණු උදාහරණ වලට අපිට ලකුණු හතරයි හම්බෙන්නේ. හරි අපි කියන කරුණ වලට අපිට පුතා හම්බෙනවා ලකුණු 11. කීයද 11යි 4යි? 15යි. මේ ප්‍රශ්නයේ ලකුණු 15යි. මේ ප්‍රශ්නයේ ලකුණු 15යි. 15 හම්බෙන්නේ මෙහෙම. එහෙනම් ඇයි පුතා අපි උදාහරණ මුල් කරගෙන මැරෙන්න හදන්නේ? ඇති වෙනස් තියනද? උද්ෘත උද්ෘත හැබැයි උදාහරණ ඕනේ. උදාහරණ නැතුව අපිට මේක ලියන්න බෑ. උදාහරණ අනිවාර්යයෙන්ම ඕනේ. හැබැයි තුනක් ඕනේ. මේ මේකට දෙකයි මේ දෙක තුනයි. ඒ හින්දා හැබැයි ඒ ලියාගන්න උදාහරණ සපයා ගන්න උදාහරණ තුනට කරුණුත් අපි සපයා ගන්න ඕනේ මේ පන්තිය ඇතුළේදීම. හරිද? මම එක් කියලා දෙනවා. නිකම් බොරු වල පොත් ටියුට් ගොඩ ගහගන්න එපා. හරිද? ගොඩ ගහගන්න එපා. මොකද ඔයාලට 10ට ගියාම සිලබස් එක මෙන්න මෙහෙම. එතකොට අර පේපර් එක ගැන දැනුමක් නැති ගොඩක් අර එච්චර වයස නැති ටියුෂන් කරන සර්ලට එහෙම මෙයා ගැන අවබෝධයක් නැහැ. මාතෘකාව දැක්කා කියෙව්වා කරුණ හේවා දුන්න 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 ලියා ගන්න. පිස්සු හැදෙනවා 11 හරි ගියාම සිංහල නෝට් එක මෙච්චර මෙච්චර ගොඩක් පොත් පිළිලා ටියුට් පිළිලා. අනේ පුතේ ඒ මිත්‍යාව පස්සේ යන්න එපා වැඩක් නැහැ. නැති මුලට වැඩක් නැත්නම් ඉතින් කරගත්තら මට එහෙම අවුලන්නේ උනට වැඩක් නැහැ. හරිද? තේරුමන්නේ. ඒ නිසා පොද්දක මතක තියාගන්න මෙච්චර යෝනෙක කරුණකට උදාහරණ. මේ මුළු පොතෙම උදාහරණ තුන නෙමෙයි. දැන් හිතපන්කෝ මහෞෂධ පඬිත්යන්ගේ ප්‍රඥා මහිමය කියන්නේ අපි හොඳම උදාහරණ තුනක් තෝරගෙන ඉන්නවා. දැන් මේ ඉඳන් මේ උදාහරණ තුන ලියලා තියාගන්න පොතේ. කඩපාඩම් කරගන්න. ඉවරයි. නැත්තම් 11ට යනකොට ඔයාලට අච්චාරු වෙලා එපා වෙන්නේ ඕහිඳ. හරි. එහෙනම් ඔන්න දැන් අපි බලමු මේ ප්‍රශ්නෙට දැන් උත්තරේ කොහොමද සනස ගන්න කියලා. දැන් මං කිය විචාරයක් කියනකොට අපි පොටුවක් ඇතුළේ දාලා තියෙනවා. කොහොමද මේ පොටුව ඇතුළේ දාලා තියෙන්නේ බලමුද? මහාචාර්ය පණ්ඩිතයන්ගේ උපාය කෞශල්‍ය කෞශල්‍ය හා වේදී සෝරි. කෞශල්‍ය හේතුවේ උපාය කෞශල්‍ය හේතුවේ වේදී රාජ්‍ය ආරක්ෂා වූ ආකාරය. මේක පුතේ එන්නේ තනි ප්‍රශ්නයක්නේ. ආහා හය හත වගේ ප්‍රශ්නකට තමයි එන්නේ. හරි කොටස් දෙකක් නෑ. එක කොටසයි තියෙන්නේ. නමුත් අපි කොටස් දෙකක් හදාගත්තා. ඇයි? මහෞෂධ පඬිතුගේ උපාය කෞශල්‍ය ගැන කියවෙන්නත් ඕනේ. වේදේ රාජ්‍ය ආරක්ෂා වූ හැටි කියන්නත් ඕනේ. අපිට අමතක වෙනව නැත්තම්. නැත්නම් අපි උපාය කෞශල්‍ය ගැන විතරක් කියන. හිතන්නකෝ. උපාය කෞශල්‍ය ගැන කියන්න ගිහිල්ලා. අපි ඉලිනවා මහෞෂධ පඬිතුගේ ජයපානෝත්සවය වළක්වන්න ලොකු උපායක් යෙදුවා. මතකද? යෝධයෝ යෙදුවා. යෝධයෝ යව ජයපානෝත්සවයේ තියෙන තැනද? උන්ට කිව්වා උඹලා සුමෝ පුරහල් වගේ ගිහිල්ලා අර රාහල ඔක්කොම යකඩ පොළු වලින් ගහලා බිඳලා දාලා මාස් අවුල් බයිට් ඔක්කොම බිමට දාලා කන්න බැරි වෙනකල් ඒ කුඩ නටපල ඇවිද තප තප ගහලා වැලිත් එක්ක මිස්ටර් වෙන්න කන්න බැරි වෙන්න හදලා ඉන්න කියලා. මතකද උපායි? මම මතකද? ජපාන උත්සවෙ විචක්ෂණය කළා ඉති. මතකද? ඔවන. ආ මතකයි. එහෙම කීවා. එහෙනම් ඒක අපි යොදනවා මහෞෂධ පඬිතුගේ ජපාන උත්සවයේ විචක්ෂණය කිරීම මහෞෂධ පඬිතුයන්ගේ උපාය ඥානයේ හෙලිකරන ස්ථානයකි කියලා ලියනවා. මේ ප්‍රශ්නේ ගන්න පුළුවන්ද? මේ ප්‍රශ්නේ ගන්න පුළුවන්ද? ඒ උදාහරණේ අනිත් බෑ. ඇයි බැරි? ඇයි බැරි? වේදේහ රාජ්‍ය ආරක්ෂා වුණා ඒකේ. අන්න හරි පුතේ. ඒ උපාය කෞශල්‍ය යෙදුවේ එක්සේයක් රජවරු මරණයෙන් ගලවා ගන්න. නේද? එහෙනම් මේක ඒ ජයපාන උත්සවේ කඩාකප්පල් කරපු එක
මේ දේහ රාජ්‍ය ආරක්ෂා කරන්න කිසිම බලපෑමක් වුණේ නැහැ. ඒක මේ මහෞෂධ පඬිතුගේ මානව දයාව හින්දා අර රජුරෝ මරණයෙන් ගලව ගන්න යුතුය උපායක්. නේද? අන්න ඒව කල්පනා කරන්න ඕනේ. මේක තමයි යතුරු වචන දෙකක් හොයාගත්තා. හොයාගෙන දැන් මේකට අපි මොනවද ලියන්නේ? මහෞෂධ පඬිතුගේ උපාය කෞශලයෙන් අපිට උදාහරණ තුනක් හොයාගන්න පුළුවන්. බලමු. හැබැයි මේ ධර්ම යුද්ධේ ගන්න පුළුවා. දැනට එකක් විතර කතා කරන්න උපාය කෞශලයෙන්. මොකද දෙක කියන්නේ? ජලබාධකයට විසඳුම. ජලබාධකේ දාපුවල. ඒක ඒකද ප්‍රධාන මේක. දැන් අපිට මේකේදී උපාය කෞශලයට උදාහරණ ඕන තරම් දෙන. හැබැයි ඔන්න තව එකක් අපි සාමාන්‍ය පෙළ විභාගෙට යොදන්නේ සුපිරි පරි ඉදිරි සුපිරිම සුපිරි උදාහරණ තුන. පොද්දටම කියන්න බෑ මොකක්ද පළවෙනි උපාය කෞශලය? අර ඉස්සෙල්ල නම් අර පුරි ඒකෝ රහස තුසේනියක් පවත්තා ගැනීම. තමුන්ට අග්‍ර පුරෝහිත තනතුර ලැබිච්ච ගම මොකද්ද කරේ? ඒක අර ටෙලිෆෝන් දෙන්න බෑ නෑනේ. CCTV කැමරා තිබ්බෑ නෑනේ. මොනම ගලක්වත් නෑ. එහෙනම් මහෞෂධ පඬිතුන්ට අග්‍ර පුරෝහිත තනතුර ලැබිච්ච ගම මහෞෂධ පඬිතුෝ උපාය යෙදීමේ කුසලතාවය මොකද්ද? කල්පනා කරා මොනවද මං කරන්න ඕනේ? නුවර වයසීම රජවරු ළඟට තමුන්ගේ එකදාපන් යෝධයෝ යෝධයෝ සෙට් එක බෙදලා දැම්මා චරපුරුෂ රහස්සුත්තු හොයන්න. ඒ රටවල වෙන්නේ මොනවද? රටේ මොනවද වෙන්නේ? අතන මොනවද මෙතන මොනවද වෙන්නේ කියලා හොයන්න චරපුරුෂ සේවයක් පවත්වා ගත්තා. මිනිස්සුන්ට යන්න බැරි තැන් වලට යන්න කවුද පුහුණු කරගත්තේ? කවුද මිනිස්සුන්ට යන්න බැරි තැන් වලට යන්න කවුද? ගිරවා ගිහිල්ලා මේක අහගෙන ඉදී මහෞෂධ පඬිතුයන්ගේ උපාය දීමේ කුසලතාවය රහස ඔත්තු සොයන්න උපාය යදුවා චරපුරුෂ සේවය ක්‍රියාත්මක කරා කියලා කියන්න පුළුවන් ඔන්න පළවෙනි උදාහරණය චරපුරුෂ සේවය ක්‍රියාත්මක කිරීම කොයි විදිහට ලියලා හරියන්නේ මම දෙනකල් ඉන්නේ විචාරේ චරපුරුෂ සේවය ක්‍රියාත්මක කිරීම ක්‍රියාත්මක කරා හරි එතකොට උදාහරණ ලියන්න පුළුවන් චරපුරුෂ සේවය ක්‍රියාත්මක කළා කියලා උත්තරයක් ගන්න පුළුවන් ඕනනම් ගිරව කීපයක් ගන්න පුළුවන් මොකද අද පඬිතුයන් වහන්සේට කිව යුත්තක් අස්සේ මං කියවන්නේ කඩපාඩම් කරගන්න කියන ගිරව අද පඬිතුයන් වහන්සේට කිව යුත්තක් අස්සේ කියලා කොලාසේ හැංගිලා ඉඳලා ඔන්න පහස දැනගන්න එතකොට අපිට මේතන යට සනාථ කරන්න පුළුවන් මහෞෂධ පඬිතුයෝ පහස තු සේවීම සඳහා මැනවින් පුහුණු කරන ලද ගිරව කේවට්ටගේ ආබ්‍රහ්මදත්තගේ රහස සල්ගසේ කොළාතර සැඟවී සිට අසා දැනගෙන මහෞෂධ පඬිතුයන් සැලකිරීම නිසා මිලුනුවරට වේදේ රාජ්‍යයට වීමට ගිය විපත වළක්වා ගන්නා ලදි. නේද? ඒ නිසා වේදේ රාජ්‍ය ආරක්ෂා වන චරපුරුෂ සේවයක් යොදා ගැනීම නිසා තව ඕන මම ඔයාලට ඉරිගහ ගන්න කිව්වා අර යෝධයෝ මහෞෂධ පඬිතුයන්ගේ චරපුරුෂයෝ වෙන රජවරු ළඟ ඉන්න චරපුරුෂයෝ කියපදේ පඬිතුයන් වහන්සේ අද වනවකට මෙතෙක් නුවර ගන්නාලද ප්‍රමාණ වන සේක මතකයි නේද? අන්න ඒ වගේ උදාහරණයක් මම මේවා කියලා දෙනව නේද? ඔන්න උදාහරණේ පාඩම් කරගන්නේ ඕකට කියන කරුණ සනාථ කරන්න. හරි හරි එහෙනම් අපි ඉතුරු ටිකක් ඉවර කරමු නේද? ධර්ම යුද්ධේ එකක් ඉවර කරමු. පුතේ මේක නතර වුණා චුට්ටක් ඉන්න මට වෙලා චුට්ටක් යන්න අපි ගොඩක් තියෙනවා හරි වෙලා තියෙන කට්ටියට කැමරා ඔන් කරගන්න ලා කියලා ධර්ම යුද්ධයට යන්න ඕක කැමරා ඔෆ් කරන්න බෑ නේ යුද්ධයට යන්න ටිකක් ඉන්න බෑ නිසා මේක කාලවිල ජොලි ඉන්න බෑ මේ වෙලාවේ පුන් නිකන් ඉන්නේ නිකන් පණ ගිහිල්ලා වගේ යුද්ධ කරන්න පුළුවන් ද ඕක කැමරා ටික ඔන් කරගෙන වරින්න ඔක මගේ අප්පලා හනේ මගේ දෙයියෝ කැමරා ටික ඔන් කරගන්න වස්තුව හංකාද මෙතන ඉඳුමිණි ඉන්නවද ඉඳුමිණි කැමරා ඔන් කරන්න ඉඳුමිණි කොතලා වල සර්ජන් එකේ ඉඳුමිණි කැමරා ඔන් කරගන්න බලන්න අය නෑ බෑ ලයිට් නෑ කියන්න බෑ කැමරා ඔන් කරගන්න ඕනේ
ලයිට් නෑ මැඩම්. ලයිට් නැත්නම් ඔය පත්තු කරගෙන ඉන්න හිටිපන්දරෙන් පේන්නේ නෑ. එනවනේ හිටිපන්දරෙන් පත්තු කරගෙන නැද්ද? මොකයි මොකෙන්ද ඉන්නේ? මොකෙන්ද ඉන්නේ දැන් ඔය ෆෝන් එකේ එළිය ෆෝන් එක ළඟ එළිය මොකක් මොකක් තියන්ද ඉන්නේ? ටෝච් එකේ මැඩම් ඉන්නේ. ටෝච් එකේ මට පේනවා. මගේ ඇස් පේන්නේ නැද්ද? මම මේ කණ්ණාඩි ඇස් හතරක් දාගෙන ඉන්නේ. ඔන්න ඔන්න කැමරා ඔන් කරගන්න පුළුවන්. බැරි උන්ට නම් ඉතින් ආයේ මං පොරට ඉන්නේ මට පේනවා. ඒකයි වැඩි. හොරු හොරු අර අරුන්ගේ පහනෙන් එළිය බලන්නේ. අනුන්ගේ පහනෙන් එළිය බලන්නේ.
ධර්ම යුද්ධය ධර්ම යුද්ධය ආමුතු ආමුතු පාට් එකට යන්නේ කේවට්ට දැන් කේවට්ට ගාර ඔක්කොම ප්ලෑන් ඉවර වුණානේ ඒව ඔක්කොම මේ ඔක්කොම නොන්ඩි වෙලා හය ඔක්කොම ඉවර වෙලා ගියා යකෝ ඒත් මේ යකා ලැජ්ජාවටපත් වුණාද නැහැ දැන් ඔන්න අපිට හාසියට කරුණා මේක නේද ලැජ්ජාවටපත් වෙන අන්ත පරිවිදයට පරිදිනා ඒත් යාත් යනවා හැබැයිකින් ඉතින් එහෙමත් හොදයි කියත් අපිට හිතනවා නේද හරි එහෙනම් ඔන්න හොඳට අහගන්න බලන්න යනවා ධර්ම යුද්ධයට ඔන්න කේවට්ටයා කියනවා මෙහෙම දේවයන් වහන්සේ බ්‍රහ්මදත්ත රජුරෝ 100ක් රජරුවන් හා එහා මහා චතුරංගනී සේනාවක් ගෙනව් වේදේහ රජු අල්ලාගත නොහි පෙරද පලා ගිය ඒ අපිට මහා ලැජ්ජාවන්නේ ඔන්න කේවට්ට මෙහෙම කියනවා කේවට්ට කියනවා දැන් ඔය වේදේහ රජුරෝ හිතනවා මෙහෙම බ්‍රහ්මදත්ත රජුරෝ මහා ලොකු අටලස් අක්ෂෝභිණියක් සෙනගේ එක්කන් ආව මායුද සේනාවක් එක්ක ඇවිල්ලා පැරදිල පලාගියා නෝන්ඩියනේ සෞත්තුයනේ එහිඳ එහෙම යන එක අපිට ලැජ්ජයි ඒක අපිට ලැජ්ජාවට කරුණක් එහිඳ එහෙනම් අපි එහෙම යන්නේ නැතු වෙමු හරි මහෞෂධ පඬිතුම විතරක් නෙමෙයි මම මොකද මම පඬිතෙක් නෙමෙයි මම මහෞෂධ පඬිතෙක් මන්නේ මාත් පඬිතෙන්නේ හැමදාම ඔහොම කියන නේද කේවට්ට ඒව කියලා ඉන්නකෝ මම ගාත ප්ලෑන් එකක් තියෙන ඔන්න ඔහොම කියලා කේවට්ට ඔය අමාරු විදිහ ටිකක් එක්ක නේද නැවත අඥාන වූ බමුණු මහල්ල කියන්නේ ඔන්න මහලු බමුණු කියන්නේ ජාතක කතා කරුවට ඕනේ කේවට්ටයව කන්ඩෙම් කරලා බලන්නේ ඉන්න අඥාන මහලු බමුණා ජාතක කතා කරුවට ඕනේ බෝධිසත්ත්ව චරිතය ඉහෙලින් තියන්නයි මියාව කන්ඩෙම් කරලා දාන්නයි නේද අඥාන බමුණු මහලු බමුණා කියනවා දෙවනාස බ්‍රහ්මදත්ත රජු 100ක් රජදරුවන් හා ඒසාමාන් ඒ වගේම මහත් විශාල චතුරංගනී සේනාවක් අරන් ආවේ ඇත්තු අශ්වයෝ රත පාවල චතුරංගනී සේනාවක් අරන් ආවා වේදේහ රජු අල්ලාගත නොහි මෙච්චර සේනාවක් අරගෙන ඇවිල්ලා වේදේහ රජුව අල්ලගන්න බැරිලා පෙරද පලා යනවා පෙරදිලා අන්න පලා යනවා කියලා කියයි ඒක අපිට මහලැච්චා ඒක මහලැච්චාවක් නේ වනැත්තොට මහෝෂිත පඬිතුම තු නොවේති මමත් මහනුව නැත්තේනේ ගහගන්නිරා කේවට්ට කියනේ වට අපිට hina යනවා හාස්සීප දෙනවා ගහගන්නිරා නුවණැත්තෝ නම් මහෝෂිත පඬිතුම මතු නොවේති මමත් මහනුව නැත්තේ උට උතරක් නෙවෙයි වටේ මටත් මමත් පඬිත කෙනෙක් කියන හරි මැඩම් මම පාඩම් කරන්න ඕනේද ඔව් පාඩම් කරන්න ඕනේ මොකද කේවට්ට හාස්සීත ලක් වෙන තැන්නේ පුතේ මේවා තමුගේ ගැන වර්ණනා කරගන්නවා ආත්ම වර්ණනේ නේද මම මෙතන ලියාගන්න මොකද්ද එතන ලියාගන්න හාස්‍ය ඇයි දන්නවද දැන් අපි ගැන පොරටෝක් දෙනවා කියන්නේ එහෙම එකක් නේද මෙතන මේ දෙන්නේ හාස්‍ය ලකන තමුන් ගැන වර්ණනා කරගන්න එක නිකන් හරි නෑ නේද එතකොට මේ ඉතර හාස්‍යත් එහෙමයි මේ කේවට්ටගේ තියෙන උද්දච්චකම නේද අහකාර බල කොච්චර බලද මමත් පන්නේ දෙන්නේ මොකද මහෞෂධ පන්නේ විතර පන්නේ ඉන්නකෝ කියලා කියනවා එක් ලෙස කියනවා ඔහු පරදවා පියම්ම ඔන්නෝගා මඩ පුළුවන් පරදලා ගන්නක ආයෙ කියනවා එතකොට බ්‍රහ්මදත්ත විලිලැජ්ජ නැති රජෙක් ඇයි මෙච්චර වෙනවා ආයෙමත් ආචාරිණී එලෙස නම් තමා කින්ද එහෙමනම් මොකද්ද ඔය කියන්නේ ඔබ මොකද්ද කියන්නේ ඔන්න දැන් මෙතන ඉඳන් ගහගන්න ඉරක් පුතේ හරිද ඔන්න ධර්ම යුද්ධය කියන්නේ මොකද්ද කියලා මෙතනින් පැහැදිලි කරනවා ඔන්න හයිලයිට් කරගන්න මහරජ දිසේනාව සටන් නොකොට මැනව හරිද සේනා දිසේනාව කියන්නේ සේනා දෙක
ආත්මදත්තගේ සේනාවයි මහෝෂධගේ සේනාවයි සටන් කරන්නේ නැහැ. ඔන්න ඉස්සෙල්ලාම අපිට කියනවා ධර්ම යුද්ධය කියන්නේ මේක. සේනාදික සටන් කරන්නේ නැහැ. රජදරුවන් දෙදෙනාගේ පඬිත දෙදෙන. රජුරුවත්ගේ පඬිතුව කවුද? බ්‍රහ්මදත්තගේ පඬිතයා කේවට්ට මේ මේ රජුරගේ පඬිත මහෝෂද. ඒ දෙන්නා එක තැනකට එද්ද. ඒ දෙන්න එක තැනකට එනවා. හරිද? ඇවිල්ලා ඉන් එක්කෙනෙක් වැන්ද වුණා. ඉන් එක්කෙන දැන් මෙහෙමනේ ඔන්න එනවා ධර්ම යුද්ධ මණ්ඩපේට එන්න ඕනේ කවුද? මහෞෂධ පඬිත්වොත් එනවා. මහෞෂධ පඬිත්වොත් එනවා. ඊට පස්සේ මහෞෂධ පඬිත්වෝ එනවා මේ ධර්ම යුද්ධ මණ්ඩපේට ඇවිල්ලා ඊට පස්සේ තව එනවා කවුද? කේවට්ටත් එනවා. කේවට්ටත් එනවා. කේවට්ටේයි මහෞෂධ පඬිත්වෝ දෙන්නම එනවා. කේවට්ටේ තියෙන බමුණනේ නේද? කේවට්ටත් ඔන්න එනවා. ඇවිල්ලා මොකද කරන්නේ? මේ දෙන්නගෙන් එක්කනේ එක්ක මෙයා මෙයාට වැන්දොත් නැත්තම් මෙයා මෙයාට වැන්දොත් කලින් වදින කෙනා ධර්ම යුද්ධයේදී කටි සාමාන්‍ය ධර්ම කඩේ තමයි සාකච්ඡා කරන්නේ තර්ක කරන්නේ. කවුරු හරි කෙනෙක් පරාද වෙලා වැන්දොත් හරිද? වැඳපු කෙනාගේ රජුරුවයි රටයි ඔක්කොම ඔන්න ෆේ. එහෙනම් පරාද වෙනවා. වැඳුම් ලබන කෙනා තමයි දිනන්නේ. කේවට්ටේ ඔන්න ධර්ම යුද්ධේ. මොකද්ද? වැඳුම් ලබන කෙනා දිනනවා, වඳින කෙනා පරදිනවා. වඳින කෙනාගේ රටයි රජුරුවයි පරදිනවා. ඒකට තමයි ධර්ම යුද්ධේ කියන්නේ. ගහරන් ඉරා. රජදරුවන් දෙදෙනාගේ පඬිතු දෙන්න එක තැනකට එද්ද ඉන් එක්කෙනෙක් වැඳ වුණා. වැඳි පක්ෂයේ රජ පරාදේ වන්නේ. හිතන්නකෝ මහෞෂධ පඬිතුෝ කේවට්ටට වඳිනවා කියලා. එහෙම වැන්දොත් එහෙම මේ ධර්ම තර්කණ යන්නේ. මෙයා වැන්දොත් එහෙනම් මහෞෂධ පඬිතුෝත් පැරදි, වේදේ රජුරුවත් පැරදි, මිරු නෝරත් පැරදි. අල්ලගන්නවා මෙයා. බැරිලාවත් මෙයා කේවට්ට මහෞෂධ පඬිත්යන්ට වැන්දොත් එහෙම කේවට්ටයි බ්‍රහ්මදත්තයි ඔක්කොම පැරදි. දිහන්නේ මෙයාලා. ඔන්න ඕක තමයි ධර්ම යුද්ධය කියලා කියන්නේ. වැඳුම් ලක්පක්ෂේ රජහට ජය වන්නේ. තේරුණාද මේ ධර්ම යුද්ධය කියන්නේ මොකද්ද කියලා? තේරුණ නැත්නම් ආය අහපම්මා පුතා. මොකද තේරුණාද? ධර්ම යුද්ධය කියන්නේ මොකද්ද කියලා තේරුණාද? ඔව්. ඉතින් මරගාතේ ඉන්නා වගේ මට වෙන්නේ ධර්ම යුද්ධයේ කෙසේ වෙතත් මලනේ මරණ ඉන්දිපතේ ඉන්නවා වගේ මට මේනේ නිකන් කෙරේ. ඉතින් බලමු ධර්ම යුද්ධය කරගන්න මේක මේක ෆිට් එකේ ඉන්න බෑ. ඊළඟසේ ඊ මන්ත්‍රණය මහෞෂධ පඬිතුෝ දන්නේ නැහැ. හරිද? මේක මහෞෂධ පඬිතුෝ දන්නේ නැහැ. රජතුමයි මහෞෂධ පඬිතුෝ මේ ධර්ම යුද්ධයේ ওই කතාව දන්නේ නැහැ. මම ඉතා වැඩි මහල් මේ. මම ඉතා වැඩි මහල් මහෞෂධ පඬිතුෝ මගේ මුඩු කුරෙක් විතරයි. මම ගොඩක් වැඩි මහල්. ඒයිද මහෞෂධ පඬිතුෝ හොඳ ගුණගරුක මිනිස්යානේ. මොකද කරන්නේ? මහෞෂධ පඬිතුෝ බාලයෝය. ආචාර දන්නා නුවණැති පඬිතයන් හේ. හොඳට ආචාර දන්න හොඳ නුවණ තියෙන පඬිතෙක් ඉඳා ඔහු මා ගුණගර. මහෞෂධ පඬිතුෝ මොකද කරන්නේ? මම දැක්කහම සැක නැතුව වඳනාහ. කිසි සැකයක් නැහැ. ඇවිල්ලා මට වඳිනවා. මහෞෂධ පඬිතුම මට වඳිනවා. මොකද මට වඩා බාලයි. මහෞෂධ පඬිතුම මේ ධර්ම යුද්ධේ මේ කේස් එක දන්නේ නැහැ. එයා එන්නේ ওই ධර්ම කරුණු තර්ක කරලා දිනන්න. නමුත් මේක මෙයා දන්නේ නැහැ. ඔන්න බලන්නකෝ. මෙයා හොඳ ගුණධර්ම තියෙන කෙනෙක්. ඇවිල්ලා මට වඳිනවා. මම කේවට්ට මහෞෂධ පඬිතුයන්ව වර්ණනා කරන අවස්ථාවක් කියලා එක ගන්න පුළුවන්ද? වර්ණනා කරනවා නෙමෙයි. මෙතන වර්ණනා කරනවා නෙමෙයි. උපායයකට අහු කරන්න යන්නේ. මහෞෂධ පඬිතු උපයයට අවකරන් කියන්නේ ඔයා කියන්නේ මෙතන ගන්න පුළුවන්ද මහෞෂධ පඬිතියන්ව කේවට්ට වර්ණවවව මහෞෂධ පඬිතුයයි කියනවනේ මේ මා මහෞෂධ පඬිතුෝ ගුණගරුකයි නුව නැති කියලා කියන්නේ මා කේවට්ටගේ කටින්ම කියනව නේද? ඔයා අහුව ඒකයි. හරි. ඔව්. එතන ගන්න පුළුවන්. එතකොට එවෙලි වේදේහ රජු සැබවින් පෙරදානම් වන්නේ. දැන් මහෞෂධ පඬිතු මට වදිනවනේ. එතකොට ඔටෝ වේදේහ රජුරෝ පෙරදෙනවා. මොකද මම වැඳුම් ලැබුවා. එයා වැඳා නිකම්ම පෙරදෙනවා. මහෞෂධ පඬිතු ඕවා ගැන දැනගෙන එහෙම බලන්නේ. ඔය ඇවිල්ලා මට වදිනවා. මොකද ගුණ කරුකයිනේ.
ඉසේ කොටක් වේදේ රජු පරදවා පියා නැගියම ආන් මේ වෙලාවට අපි වේදේ රජුරෝ පරදවලා අපි රටක් අල්ලගෙන නැගලා යන්න කියලා කියනවා. එතකොට අපිට ලැජ්ජ වෙන්නේ නැහැ. එතකොට අපිට ලැජ්ජ වෙන්නේ නැහැ. මේක ගහගන්නේ බැනගන්නේ මොනවත් නැහැ. අපි යන්නේ ධර්ම යුද්ධයට, ධර්ම කරුණු සාකච්ඡා, ධර්ම තර්ක ගේන්න. එතනදී මේකේ පළවෙනි නීතිය තමයි බැඳුම් ලත් පක්ෂයේ අය මදින අය වඳින අය නෙවෙයි බැඳුම් ලබන කෙනා දිනනවා වඳින කෙනා මේ ක්‍රියාව කරන කෙනා පරදිනවා අනිවාර්යයෙන්ම මහෞෂධ පණික මට වඳිනවා යාමට බාරහින්ද හරිද මේක තමයි ධර්ම යුද්ධය කියන්නේ මේක කියලා පැහැදිලි කරලා දෙනවා මම ගොම් කියන්නේ දැන් තමයි එතකොට ඉසේ රහස් කතාවක් පිළිබඳවදාලා මොකද උනේ धर्म युद्धे करके කේවට්ටයාට මිනුත් මම වැරදිනේ නම් මාගේ කුමන පඬිතුකම තම පොරටෝක් එකක් දෙන්නේ නේ මහෞෂධ පඬිතු ගහගන්න එකට මොකද මහෞෂධ පඬිතු තමුගේ වර්ණනා කරගෙන නිකන් ඉර ගහලා තියාගන්න අවස්ථා සම්බන්ධෙයි කේවට්ටයාට මිනුත් මම වැරදිනේ නම් මේකෙත් මම කේවට්ටයාට පෙරදෙනා නම් මාගේ මොන පඬිතුකමද කියලා මහෞෂධ පඬිතු කියන සිතන හිතන බ්‍රහ්මදත්ත රජුරෝ කේවට්ටගේ රජුරෝ බ්‍රහ්මදත්ත රජුරෝ කියන मरे मरुलाम युद्ध ඒ පෙරදානම් වන්නේ ආයි කියන ධර්ම යුද්ධයට ආවේ නැහැ කියන ඔබ සහභාගී වෙන්න. එහෙම වුණොත් එහෙම ආවේ නැත්නම් ධර්ම යුද්ධයෙන් පෙරදෙනවා. ධර්ම යුද්ධයට යන්නේ නැති කෙනා පෙරදි කියලා කියන්න ගියා. ලියලා කුරුබිලියෙන් වේ කුරුබිලියෙන් රහස් චූටි කුඩා දොරටුවේ වේදේ රජුරන්ට දන්වල ඇරිය. වේදේ රජුරන් කියන්නේ ධර්ම යුද්ධයේ කියලා එකක් තියෙනවා. ඒ දෙහෙද කරන්නේ පඬිතුරු දෙන්න. මාජිත් පඬිතුර කේවට්ටයි මේක ධර්ම කරුණ තමයි තර්ක කරන්නේ මේකෙන් පැහැදිලි වෙනවා කජුරුවත් එකම පැහැදිලිනවා කඩක් පැහැදිලිනවා කියලා යනවා වදින කතාවක් කියලා යවන්නේ හැබැයි මෙතන බලන්න හෙට උදෑසන ධර්ම යුද්ධය වන්නේ කියවට වෙලාවක් නැහැ හෙට තියනවා කියනවා හෙට උදෑසන තියනවා කියනවා මිස වෙලාවක් කියලා යවන්නේ ඔන්න පේනවනේ වැඩි එච්චර හිතන්නකෝ හෙට උදෑසන හෙට උදේ තියෙන ධර්ම යුද්ධය කියලා යවන්න ඔන්න බලන්න කියපන්ගේ ोने මහෞෂධ පඬිතු යහපත දේවයන් වහන්සේ කියා බස්නාහිර වාසලෙන් පිටත ධර්ම යුද්ධ මණ්ඩපයේ සැරසූසේක රජ වාසලේ බස්නාහිර පැත්තේ ඔන්න ධර්ම යුද්ධ මණ්ඩපයකුත් හදනවා හොඳට කට්ටියලව හදනවා මණ්ඩපය. ඉතිකුදු උවත් ඒ රජුන් කෙරෙහි සිරිෂ්ඨර පුරුෂෝ 100ක් දෙන සැර පුරුෂෝ කවුරු දනිද්ද කිම්ද බෝධිසත්වයන් වහන්සේට ආරක්ෂාව පිණිස කීවට්ටයා පිළිවරාගෙන සිටියහ. කරපුරුෂෝ මොනවා කරයිද දන්නේ නැහැ කියලා කීවට්ට වටේම කැරකි කැරකි ඉන්නවා. කීවට්ට දන්නේ නැහැ මහෞෂධ චරපුරුෂෝ කියලා. හරිද? ඉන්නවා තර. හොයන්න තරදුරු. බ්‍රහ්මදත්ත හා 100ක් රජදරුවෝ ධර්ම යුද්ධ මණ්ඩපයට ගියා. දැන් මොකද මණ්ඩපේ හැදලා සුබිරුවට. එතකොට බ්‍රහ්මදත්ත රජුරුවයි අර 100ක් රජවරු දෙන්නා ඔක්කොම නේරන් ධර්ම යුද්ධයෙන් බලන්න දැන් ප්‍රේක්ෂක විදිහට යනවා උදේම යනවා. දියවක යහපත් දවස් සඳ බලන්නට එක්සිට එක දිසාවුන් බලන්නන් පරිද්දේ. අර හොඳ හඳ බලන්න
ඕය දවසේ හඳ බලන්න එක හිතින් ඉඳලා හඳ දිහා බලන ඉන්න කට්ටියම කතා වුණා වගේ පැදුම් දිග බලාගෙන ඉන්නවා මෙන්න මෙයාලා බටහිර දිහා බලාගෙන ඉන්නවා දැන් පටන් ගයි දැන් පටන් ගයි දැන් පටන් ගයි කියලා බලාගෙන ඉන්නවා ධර්ම යුද්ධේ බලන්න තමයි කට්ටිය ඉන්නේ ඉසේම නිවට කේවට්ටිය නිවට කේවට්ටිය කියලා කියන්නේ නේද ජාතක කතා කරුවා නැගිනහිර දිසා බලවා දැන් උදේ ඉර නැගින පැත්ත බලනාරයලා මේ පැත්ත බලාගෙන ඉන්නවා මෙයා කේවට්ට ඉර නැගින නැගිනහිර පැත්ත දිහා බලාගෙන බල බල බලන්න තාම නැහැ කල්ලේනු කල්ලේනු කියා සිටියේ විලා යනවා විලා යනවා කි සමහර පොතේ කල්ලේනු කල්ලේනු කතාව නෑ නේද ඔය පොතේ තියෙනද කල්ලේනු කල්ලේනු කතාව නැද්ද සමහර පොතේ එහෙනම් ගහගන්න එහෙනම් ගහගන්න මෙන්න මේක නැගිනහිර දිසාව බල බල කල්ලේනු කල්ලේනු කියා සිටියේ මොකද මේ කියන්නේ महौषध पंडित महौषध पंडित හරි මහෞෂධ පඬිතුෝ ඒ දවස් උදෑසන ඔන්න මහෞෂධ පඬිතුෝ නෝමල් එකේ උදේම සොලස් කලයක් සුවඳ පැණි ඉස්සෝ ධම්මට සිරි මොනවද සුවඳ වතුරෙන් ඔළුව හොද ෂැම්පු දෙමල හන්දන්නේ කොහොම හරි කල 16කින් වතුර කල 16කින් සුවඳ වතුරෙන් ඔළුව හොදලා නැවවා ලක්ෂයක් අගනා කසීසලුවක් ඇඳ කීයක් වටිනවද ඒ කාලේ හැටියට ලක්ෂයක් වටින කසීසලුවක් සීනිදු වටිනා සලුවක් ඇඳලා සර්වාභරණයෙන් විභූෂිත ආභරණ දාගන්න තියෙන ආභරණ ඔක්කොම දැන් මේ කාලේ දාන්න තියෙන ඔය පිරිමියන්ට ආභරණ දාගත්තා සර්වාභරණයෙන් විභූෂිත සම්පූර්ණම සැරසියා නොයි රසින් අග්‍ර වූ අමරා දේවි විසින් පිසිඳන් භෝජනය අනුභව කොට අමරා දේවි උයනවා ඇවිල්ලා අපේ අම්මා YouTube channel එකේ බලවත් එහෙම යන්න බැ හරි උයනවා ඇවිල්ලා මාරරයි නාලයි හිම අමරා දේවිගේ කෑම කාලා මහත් පෙරයි මහ සෙනගක් එකතු කරගෙන වාසල් දොර කඩට ගිහිල්ලා මාලිගාවේ දොර කඩට යනවා ආනියාව කියා යවා රජුරණ කියනවා මහෞෂධ පඬිතුව ආවා කියලා කියන්න කෝකිය චරණි රාජපුරයන් विभाग කැමැති එහිඳ අෂ්ඨවංක මාණික්ක රත්නේ දෙන්න පුළුවන් අෂ්ඨවංක අෂ්ඨ කියන්නේ අට වංක කියන්නේ නැමිච්ච හරිද අට දැනකින් නැමිච්ච මැණිකක් තියනවා මෙයාලා ළඟ මේක හම්මුනේ සක්‍රියද ප්‍රසන්ට් එකක් ඔයාලගේ පොතේ තිබ්බා සක්‍රිය ටැග් අත් දුන්නම හොෂද පණ්ඩිතයන්ගේ ප්‍රශ්න විසඳනවාට ටැග් අප් කියන තඩි මැණික කර අපිට හම්බුනා වගේ මැණික අපිට හම්බුනදී අපි දන්නේ ඒක මොන වුණාද නේ ඊයගේ මැණිකක් හම්බුණා ඔය මැණික රජුරන් දීලා තිබ්බේ අදි චුට්ටක් ඔය ඔය අෂ්ඨවංක මාණික දෙන්න පුළුවන් දෙ කියලා අහනවා හරි ඊට පස්සේ ඔන්න මේකත් අපිට විභාගෙට ඇවිල්ලා තිබුණා පුතා පුත ඒක මට කියා දෙන්නන්නේ ඔකට එන්න විභාගෙට පුත ඒක මට කියලා ගන්න යන්නේ ඔයා වෙන ඔයා ගන්න
ශක්‍රයන් පළමුත් තමන් වහන්සේට දුන් මාණික්‍ය රත්නය අපිට කියන ඉස්සරහට ශක්‍රයෝ ශක්‍ර දෙවියෝ තමුන්ට ප්‍රසන්න කරපු මාණික ශ්‍රී හස්තයෙන් ගෙන මේ අතින් ගත්තා කියලා කියන්නේ රජ වේද රජුරුවන්ට වැඳලා මාළිගයේ බඩසේරිය මාළිගයේ බඩලෙම කියලා මාළිගෙන් බැහැලා ගියා කියලා මං කියන්නේ තමන් වහන්සේ එක දවස උපන්්‍යෝ දෙයින් දෙමර හවුද චරපුරුෂේ ඒ චරපුරුෂේ සිවුරඟ සේනාව ඇත්තා ශ්‍රිය පාවල සිවුරඟ සේනාවත් එක්ක පිරිවරාගෙන අනුන් දහසක් රන් මටනා හැරිය සුන්යෝදවා අම්මට ඇසේ අනුන් දහසක් අත්තරන් අනුන් දහක් වන්න හැලිය සුන් කියන ඇලියස්සු වේගෙන් දුවන්න පුළුවන් සුදු පාට අශ්වය හරිද එහෙම අශ්වය දාපු සර්ව අලංකාරයෙන් සරසපු සියලු අලංකාරයෙන් සරසපු රතේකට නැගලා දහවල් මේනිම වල වෙලාවට දහවල් මේනිම වුණා කියන්නේ බත් ලන්ච් එකේ ලන්ච් එක වෙලාවට දිවා ආහාරය ගන්න වෙලාවට 12ට කලින් නේ උදේ වරුව කියන්නේ බෑ 12න් පස්සේ කියන්නේ නැහැ අවස ආහාර දවල් ආහාර ගන්න ටයිම් එක සාමාන්‍යයෙන් 12ට කලින් 11ට විතර හොද්දට මව්ව වැටලා දැන් ධර්ම යුද්ධ මණ්ඩපේට වාසල සමීපයට ආව කවුද මහෞෂධ පඬිතුමෝ ආවේ 11ට 11 මාර්ග විතර ඕන ආව අරුම් උදේ පාන්දරේ නම් ගිහිල්ලා ඩාඩිය වැක්කිරි කිරි ඉන්නවා දැන් ඉතින් උන් ඩාඩිය වැක්කිරි කිරි ඉන්නවට මගේ අම්මලා අක්කලා නිදිවතේ හක් ගහගෙන ඉන්නේ උන් ඉන්නව නේද ඉතින් ඒ හින්දා දැන් වෙලාවත් අපි ඉවරයි උඹලට බණ අහනකොට ටිකක් නිදිමත එන ගතියක් එනව නේද බණ ඒකද මේ බණ කියන්නේ මේ මම බණ කියන්නේ වෙන කවුද කියන්නේ මොකද කියන්නේ ධර්ම යුද්ධය උතනින් නවත්තනවා අපි දැන් තාම යුද්ධෙට ගියේ නෑ අවට වටපිටාව විතරයි එන මොනවයි ප්‍රශ්න අහන්න තියෙනවද මාපුතා මාදු අහන්න තියෙනවද ප්‍රශ්න මොනවයි මොනවයි තියෙනවා පුතේ මේ රටේ තියෙන ගැටලුකාරී තත්ත්වය දැන් අද මේ වෙනකොට අරගල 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 නේද එතකොට මේක ගැන මයි පුතාලා අවධානයෙන් ඉන්න මොනවද වෙන්නේ බලන්න අපේ රටේ මොනවද වෙන්නේ අපේ රට බේරගන්න ඉන්න එකම අය උඹ ළමයි පුතේ ඉගෙන ගනිලා ඉගෙන ගත්තේ නැත්නම් ආයම බිහි වෙන්නේ බොන්නු ටික අධ්‍යාපනයේ නම් මොක වුණත් ඩාලියන්න එපා එල්ලීගෙන ගණන් හදපන් ඉංග්‍රීසි පාඩ විෂයන් 9 විතරක් නෙමෙයි රටගෙනත් මොනවද වෙන්නේ කියලා ඇහැරලා බලාගෙන ඉන්න බුද්ධිමත් පුතේ ඒක ගෝඨා එලවනවා කියලා ඊළඟ ගුණාගෙන දාගෙන බෑ ඊළඟ ගුණාගෙන දාගෙන බෑ මේකට අපිට ඕනේ බුද්ධිමත් හිතලා අපේ මේ රට මේ වලින් ගොඩ ගන්න නායකී ඔය නායකයා උඹලා අතරද දන්නේ ඉන්නේ හරිද ඉන්න අය මේ මේ හැමදාම ඉන්න මේ මේ උගඩ පෙන්ජෝගේ ඉහට යනවා මෙහට යනවා කොළණි රතු රළණි ඔහොම අනම්මන යන්නේ ඒ වුණාට අලුත් නායකත්වයක් නිර්මාණය වෙන්න ඕනේ නැත්තම් අරක ගෙදර දැම්මත් මේක ගෙදර දැම්මත් ඇති වැඩක් නැහැ මයි පුතේ බුද්ධිමත් හිටපල්ලා මගේ දෙයියෝ රට ඕනේ අපිට මේකේ මුල් අපේ මුල් මේකේ නේද ඒ හින්දා ඔයාලට දැන් තේරෙනවා අර 10 පන්ති ඉන්න දරුව කරුණ වියට අඩියේ තියෙන මගේ පුතේ මගේ දුවේ විමසිල්ලෙන් ඉන්න රටට මොකද වෙන්නේ කියලා ඔයාලට තාම දෙයක් කරන්න බෑ හැබැයි කරන්න පුළුවන් දේ ඉගෙන ගන්න ඉගෙන ගත්තේ නැත්නම් පුතා අපේ රට නැත්තටම නැති වෙයි අපිට නැති වෙයි ශ්‍රී ලාංකිකයන්ට අපේ රට නැති වෙයි සිංහලද ද්‍රවිඩද මුස්ලිම්ද බර්ගර්ද මේ අපි ඔක්කොම යාළුවෝ මේ ආණ්ඩු හැමදාම කරේ සිංහල මුස්ලිම් දෙමළ අරගෙන ඇති කෙරෙව්වා දැන දැන් ආයි පටන් ගන්නවා ගෙලින්ම සිංහල මුස්ලිම් කොටවන්න අහුවෙන්න එපා ඔයාල අහුවෙන්න එපා මේ සිංහල මුස්ලිම් දෙමළ බර්ග අපි ඔක්කොම නෑ දෑයෝ ඒක මතක තියාගන්න මේ පාලකයෝ කරන්නේ පුතේ මොකද්ද උන්ගේ මඩි තර කරගෙන මුන්ගේ පොත්තර දින සල්ලි ටික ගත්තොත් අපහු අපේ රට සංවර්ධනය කරන්න තරම් සල්ලි තියෙනවා ඒ හින්දා මගේ තේගෙන ගනි පාලකෙක් කියන් හඳ චන්දදායකෙක් කියන් කවදා හරි දවසක ඒක තමයි බලාපොරොත්තු මේ උගන්නලේ ගැනේ එහෙනම් බලමු අපි මොනවද වෙන්නේ කියලා විමසිල්ලෙන් ඉන්න හරිද නිකන් ඉන්න මා නිකන් අර ගල් බමුණ වගේ ඔය ඕන්න දුකක් වත්තට විජම් වෙන ගහපම් මට මොකද කියලා එහෙම ඉන්න බවා හතරකම් වත්තනේ ඔ කියහම නබුද මිස මට මේ ඊළඟ මේ සඳුදා මගේ 10 ශ්‍රේණියේ සිංහල එක්සෑම් එක. එතකොට විස්තර කීයක් ලියන්න ඕනෙද එක්සෑම් එකට? 10 පන්තියෙන්ද? ඔයාලා පළවෙනි වාරේ කරාද? ඔව් ටීචර් කරා. හා එහෙනම් කරන්න ඕනේ 3 4 ප්‍රශ්න දෙක දෙනවා. 3 4 ප්‍රශ්න අනිවාර්යයි. 5 6 7 ප්‍රශ්න වෙන එකත් හොරගන්න ඕනේ.
හරිද? ඒ ਵਿਚාරේ ඔයාලට පුළුවන් විදිහට ලියන්න පුතා මේ වාර විභාගය අපි ගණන් ගන්නෑ. ඊළඟ වාර විභාග වෙනකොට අපි ਵਿਚාර ලියලා ප්‍රැක්ටිස් වෙනවා. ඒ වාර විභාගේ ලකුණු මම නිකමටවත් අහන්නේවත් නෑ. හරිද? ඒක තමයි කරන්න ඕනේ. එහෙනම් නාරි කියන්නේ අහන්න තියෙනවද? ඔයාලා අරගෙන කරන්න යන්න එපා. ඔයාලා බොහොම පරිස්සමට මයි පුතාන මගේ දුවලා බොහොම පරිස්සමට ඉන්න. ඉඳලා හැම දෙයක්ගෙන විමසිල්ලෙන් ඉන්න අධ්‍යාපනය මොකද මේ මිනිස්සුන්ට අපේ අධ්‍යාපනය තිබ්බත් එකයි නැත්ද කියලා නමුත් පුතේ අපි ඉගෙන ගත්ත නැත්නම් අපේ ජීවිතයක් නැහැ අනාගතයක් නැහැ රටක් නැහැ දෙන්නේ. ඒක හොඳට මයි පුතාන මතක තියාගන්න. අපි බලමු මොකද වෙන්නේ කියලා. ලබන සතිය වෙනකොට ලබන සතියත් හම්බෙලා. හරිද? ක්ලාස් කට් කරගන්න එපා. රෙකෝඩින්ස් ගන්න පුළුවන්. අවශ්‍යයි පුතේ අර අලුතෙන් ආවේ දරුවා කුණ්ඩට එපා ලැගියා දින්නවද තාම? මොකද කියන්නේ? අලුතෙන් ආවේ කවුද රේති අපේ මාතු මාසි දල්පින් ආවේ. අයි නම පුතා උඹ ඉන්න. හරි මේ මේ අලුතෙන් ආවද නම් රෙකෝඩින්ස් කරන්න පුළුවන් පුතා. අර මේ නම්බර එක මෙන්න මේ නම්බර එකට කතා කරලා විස්තරය අහගන්න පුතා. 071 425 2425 අනේ 95 27 28 නේද මේ පේනද පුතා? ඔය නම්බර එක කතා කරලා ඉන්න පුතා මේ. අර මේ දරුවට කතා කරන්න මේ දරුවෝ අලුතෙන් එන දරුවන්ට. ඔව් අදදී දුවේ පුතේ මෙහෙමයි ඔයාලට පුළුවන් රෙකෝඩින්ග්ස් බලන්න අපි මේ මාසෙට ඔයාලට රෙකෝඩින්ග් සයින් කරන්න නැහැ කලින් මාසවල ඒවත් බලන්න පුළුවන් හරි තව පොඩි ගැටලුවක් තියෙනවා කිව්වා රෙකෝඩින්ග්ස් කරද්දී ඩේටා යනවා කියන ප්‍රශ්නේ ඒ ප්‍රශ්නේ ඇවිල්ලා මූලිකම හේතුව තමයි අපි රෙකෝඩින්ග්ස් කරන්නේ සාමාන්‍ය වීඩියෝ කැමරා එකකින් වෙබ් කැමරාස් වලින් ෆෝන් වලින් නෙමෙයි එතකොට ඒක ඔයාලටත් පේනවා ඇති ක්වලිටි එක මාරු කරන්න පුළුවන් හරියට YouTube එකේ වගේ ඒ විදිහට අඩු ක්වලිටි එකක් පාවිච්චි කරන්න ඔයාලා බලද්දී සහ ඒකට විසඳුමක් විදිහට අපි Zoom data වලින් පුළුවන් තරම් බලන්න සලස්සන්න උත්සාහ කරමින් ඉන්නවා මේ දවස්වල බොහෝ දුරට තව දවස් 3-4 ගිය මාසෙට අදාළ වීඩියෝස් ටික Zoom data වලින් බලන්න අපි අනිවාර්යෙන් හදලා දෙනවා ඒකට අපි මේ දවස්වල ගොඩක් මහන්සි වෙනවා ඒක ඔයාලට අනිවාර්යෙන් අපි කරලා දෙනවා ජනවාරි ඉඳන් තියෙන රෙකෝඩින්ග්ස් බලලා කවර් කරගන්න කවුරු හරි කෙනෙක්ට සෙෂන්ස් මිස් වෙලා තියෙනවා නම් අනිත් එක තමයි අපි මොන ප්‍රශ්නේ තිබ්බත් කරන් ගැටළු විදුලි ගැටේ මොනවා තිබ්බත් අපි ක්ලාස් අනිවාර්යෙන්ම ඒ නියමිත වෙලාවට පවත්වන්න කටයුතු වෙලා තියෙනවා හරි එහෙනම් අය පුතාලා පරිස්සමෙන් ඉන්නෝනේ අපි ලබන සති හැමෝම Hi, Bowen. What's your name? Subhata. Hi, Bowen. Hi, Bowen. Good night. Hi, Bowen. Good night.